It is a great joy to be with you. විශාල ප්‍රීතියක් ඔබත් සමග ඉන්න එක මේ උදෑසන. I was here actually 26 years ago. අවුරුදු 26කට පෙර මම මෙහි ඇවිල්ලා හිටියා. You know, sometimes when you speak, you have a sense of how well you did by how soon they invite you back. ඔබ කොච්චර ඉක්මනින් ඔබ නැවත ආරාධනා කරයිද ඒ ස්ථානයට ආපහු. So it took 26 years for the bad memory to wear off that I could come back again. අවුරුදු 26ක් ගත වුණා. නැවතත් ඒ මතකයේ අලුත් කරමින් මම මෙහා ස්ථානයට පැමිණෙන පිණිස. So I have different functions in ministry. දේව සේවය තුළ විවිධ පැතිකඩයන් තියෙනවා මම සේවය කරන. For well over 30 years, my primary task has been as a pastor. අවුරුදු 30ක් විතර මූලික කාරණාව වුණේ සභාපාලකවරයෙක් හැටියට සේවය කිරීම. But I've also been involved in preparing future pastors and also future pastors for ministry. ඒ වගේම ඒ සේවය තුළ අනාගතයේ ගොඩනැගෙන අනාගතය සඳහා සේවය කරන්නට යොමු වෙනා වූ කණ්ඩායමක් බිහි කිරීම මගේ සේවයේ කොටසක් වුණා. And also I've been very involved in what's called biblical counseling, ministry and training. බයිබලීය අනුශාසනා ක්‍රම සහ මිනිසුන් පුරුදු පුහුණු කිරීම ඒ ඔස්සේ මගේ මූලික කාරණයක් හැටියට කරගෙන යනවා. And about 3.5 years ago, I was asked to leave the church where I had been for over 25 years. අවුරුදු 25කට වඩා සිටියා වූ ස්ථානයෙන් ඉවත් වුණා මම අවුරුදු 3කට ඉස්සෙල්ලා. To teach full time in a theological seminary. දේවධර්ම ශාස්ත්‍රාලයක සම්පූර්ණ කාලීනව උගන්වන පිණිස. And it's 4,000 kilometers away from where I'd lived for 30 years. අවුරුදු 30ක් හිටපු තැන ඉඳලා කිලෝමීටර් 4,000ක් විතර ඈතින් තමයි දැන් තියෙන තැන දැන් වැඩ කරන තැනට යමුනේ. And so now my main focus is not in normal pastoral ministry but in preparing future pastors. දැන් මගේ මූලික කාරණය වෙලා තිබෙන්නේ සභාපාලක මෙහෙවරට වඩා සභාපාලක මෙහෙවරට යන්නා වූ අය පුරුදු පුහුණු කර සූදානම් කිරීමයි. And some of the training I get to do is to help men learn to preach. මම කරන ප්‍රධාන කාරණාවක් තමයි දේශනා කරන්නට අයව පුරුදු පුහුණු කරන එක. But the focus of my task is to teach church leaders how to care for souls, how to counsel people using the Bible. ඒ අතර මූලික කාරණයක් වෙන්නේ මේ මිනිස්සුන්ට අනුශාසනා කරන්න කොහොමද ඒගොල්ලන්ව දෙවියන් වහන්සේත් එක්ක ගමනක් යන අනුශාසනා කරලා පුරුදු පුහුණු කරන්න කියන එක. And so today in our first sessions I want to give you what I think is some of the most useful material from the Bible to help in our lives, in our families and in our churches. අපේ සභාවල සහ පවුල්වල මූලික වශයෙන් අප තුලින් සිදුවිය යුතු කාරණයක් ගැන තමයි මම මුලින්ම කතා කරන්න යොමු වෙන්නේ. Jesus said, "Blessed are the peacemakers." යේසුස් වහන්සේ කිව්වා සමාදානය කරන්නෝ ආශිර්වාද ලද්දෝය කියලා. And yet there is much conflict all around us. ඒ වුණාට අප අවට ගොඩක් තියෙන අර්බුදකාරී තත්වයන්. The last time I was here there was a civil war going on. පහුගිය කාලේ මම මෙහි ඉන්නකොට මෙතන යුද්ධයක් තිබුණා, සිවිල් යුද්ධයක්. But at any time in the world there are wars and conflicts and troubles. ඉතින් ලෝකේ පුරාම මේක තියෙනවා. කරදර, වියවුල, අසමාදාන ලෝකේ පුරාම තියෙනවා. But sadly even among Christians there's a lot of conflict. කනගාටුදායක දේ කිතු බැතියන් අතරත් මේ වගේ ලොකු අර්බුදකාරී තත්වයන් තියෙන එක. Churches divide. සභාවල් බෙදී වෙන්වී තිබෙනවා. Married couples divorce. විවාහක යන් දික්කසාද වෙලා තිබෙනවා. Or some may stay together but they don't like each other very much and there's still constant tension in the home. සමහරක් අය එකට ඉන්නවා ඒ වුණාට ගෙදර ලොකු පීඩනයක් එක්ක තමයි ඒගොල්ලන් ජීවත් වෙන්නේ. There are situations where parents and their grown children are estranged and they're no longer speaking to each other. සමහරක් වෙලාවට පවුල්වල දරුවන් එකිනෙක කෙනාත් එක්ක කතා කරන්නේ නැති ප්‍රමාණයට ඈත් වෙලා ඉන්න පුළුවන්. Even though I'm not very familiar with your culture, අපේ සංස්කෘතිය ගැන එච්චර මට අවබෝධයක් නැතත් the scriptures speak to all people in all cultures. සුද්ධ වූ වචනේ කතා කරනවා සෑම සංස්කෘතියකටම. And even though I don't know you personally, මම ඔබ පුද්ගලිකව නොදන්නව වුණාට probably each of you can think of situations in your life where there is conflict. ඔයාට හිතා ගන්න පුළුවන් වාගේ ජීවිතේ ඒ වගේ ආරවුල් අරබුද ඇති වුණා වූ වෙලාවල්. Jesus came to bring peace. යේසුස් වහන්සේ ආවේ සමාදානය ගේන්න. He came to bring peace between us and God.
උන්වහන්සේ ආවේ අපත් දෙවිඳුනුත් අතර සමාදානය ඇති කරවන්න. Romans chapter 5 verse 1 says, "Therefore having been justified by faith, we have peace with God through our Lord Jesus Christ." රෝම 5 පළවෙනි වගන්තිය අපිට කියනවා යේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් වහන්සේ කරුණකොටගෙන පියාණන් සමග අපිට සමාදානය ගෙනාවා කියලා. රෝම 5 පළවෙනි වගන්තිය. Romans 5 verse 1. එබැවින් අපි ඇදහිල්ලෙන් ධර්මිෂ්ඨ කරනු ලැබ අපේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කරුණකොටගෙන දෙවියන් වහන්සේ හා සමග සමාදානය ඇතුව සිටිමු. Because we were sinful and rebellious, we were alienated from God, but Jesus Christ came to bring peace between us and God. දෙවිඳුන්ගෙන් දුරස්ව ඈත්ව සිටියා වූ විදේශීව සිටියා වූ අපව නැවත දෙවිඳුන් සමග සමගි කරන්න යේසුස් වහන්සේ පැමිණියා. But Jesus also came so it would be possible that we would have peace among ourselves. ඒ වගේම යේසුස් ස්වාමීන් වහන්සේ පැමිණි අප එකිනෙකා අතරේ සමාදානය ඇතුව ජීවත් වෙන්න අපිට පීපිට වෙන්න. In John chapter 17, he prays for the unity of his people. යොහන් 17 කියන උන්වහන්සේගේ සෙනගගේ සමාදානය උදෙසා යාඥාවක්. And the Bible teaches us how to resolve our conflicts and to have peace among ourselves. බයිබලයේ අපිට උගන්වනවා අපේ අසමාදානයන් අපි සමාදානයට පත් කරගන්නේ කොහොමද එකිනෙකා එක්ක සමාදානයෙන් ඉන්නේ කොහොමද කියලා. In our churches, අපේ සභාවල් වල, in our families, පවුල් වල, even at work. සේවය කරන තැන්වල. And we make peace the way God made peace. අපි සමාදානය ඇති කරන්න ඕනේ දෙවිඳුන් සමාදානය ඇති කරන පිළිවෙලටයි. The gospel is the key to peace. සුභාරංචිය තමයි සමාදානයට යතුර. God made peace with us at a great price. දෙවියන් වහන්සේ අප සමග ඒ සමාදානය ඇති කරගන්න විශාල මිලක් ගෙවන්න සිද්ධ වුණා උන්වහන්සේට. And as we reflect gospel grace to one another, that's how we can be at peace together. එනිසා අපි එකිනෙකා සුභාරංචිය අනුග්‍රහය එකිනෙකා කෙරෙහි පරාවර්තනය කළ යුතුව තිබෙනවා. This is something every church needs. හැම සභාවකටම අවශ්‍ය දෙයක් මේක. Because we're all sinners, අපි සියල්ලෝම පව්කාරයෝ නිසා. there will be conflict. අරබුද නැතුව ඉන්න බෑ. The same thing is true in families. ඒක පවුල් වලත් එසේමයි. Sometimes I will hear a young married couple say this. සමහර වෙලාවට මේ තරුණ විවාහකය මේ වගේ දේවල් කියනවා. After they've been married maybe 2 months, they'll say, "I never realized what a sinner I was until I got married." මම විවාහ වෙනකන් දැනගෙන හිටියේ නෑ මම කොයිතරම් පව්කාරයෙක්ද කියලා. And I never realized what a sinner she was until I got married. එයා කොච්චර පව්කාරයෙක් හැටියට හිටියද කියලා තේරුම් ගන්න අමාරු නා විවාහ වෙලා මාස දෙකක් විතර යනකම්. When people are close together in relationship, because we are sinners, there will be conflict. මිනිස්සු එකට ජීවත් වෙන්න යනකොට පව්කාරයන් නිසා අර්බුද තියෙනවාමයි ඇති වෙනවාමයි. I think every church needs to be taught these things regularly. හැම සභාවකටම මේක නිරන්තරයෙන් හැම නිතරම මතක් කර දිය යුතු තිබෙනවා. And the best time to do this is not when there's a big fight. The best time to do it is when there's relative peace. මේක කරන්න හොඳම වෙලාව සමාදානයේ තියෙන වෙලාවයි. අර්බුද ඇති වෙච්ච වෙලාවෙ නෙමෙයි. සමාදානයේ තියෙන වෙලාවෙදී සමාදානය ගැන උගන්වන එක. Now, normally I like to take one passage of scripture and expound it for a sermon. සාමාන්‍ය වශයෙන් මම කරන්නේ දේශනාවකට එක කොටසක් අරගෙන බයිබලයේ ඒක විශ්ලේෂණය කරන එකයි. But there are some subjects that work better topically to go through many passages. සමහරක් විෂයන් තියෙනවා ඒවට බයිබල් කොටස් කීපයක් අදාළ කර ගැනීම වැදගත් වෙනවා. And this is one of those subjects. ඒක මේ අපි අද කතා කරන ඒ වගේ විෂයක්. So I will have about 4 points as we go through 4 main points. අපි ප්‍රධාන කාරණාවල් හතරකට අපි අවධානය යොමු කරන්න යනවා මේ ඉගැන්වීම තුල. So the first point is this. පළවෙනි කාරණාව You will have conflict. ඔබට අනිවාර්යයෙන්ම අර්බුද ඇති වෙනවාමයි. You cannot completely avoid conflict in this world. ඔබට සම්පූර්ණයෙන්ම අර්බුද මගහැර ජීවත් වෙන්න බෑ මේ ලෝකයේ තුල. Read Romans chapter 12 verse 18 please. රෝම 12:18 අපි කියවමු. It comes on the screen. Okay එනවා ස්ක්‍රීන් එකේ රෝම 12:18. ඒකේ අපිට මතක් කරලා දෙනවා සුද්ධෝ පාවුලතුමා පුළුවන් නම් නුඹලාගෙන් විය හැකි ප්‍රමාණයට සියලු මනුෂ්‍යයන් සමග සමාදානයෙන් සිටපල්ලා. So what Paul is saying is, if possible, so far as it depends on you, be at peace with all men. පාවුලතුමා කියන්නේ පුළුවන් තරම් උත්සාහ කරන්න සමාදානය ඇති කරගෙන ඉන්න කෙනෙක්වම. But what that implies is it's not always possible. ඒකෙන් පෙන්නලා දෙන්නේ ඒක හැම වෙලාවෙදිම පුළුවන් දෙයක් නෙමෙයි කියලායි. A friend of mine said that the Bible contains 4 chapters of peace
බයිබලේ එක්කෙනෙක් මට කිව්වා යාළුවෙක් බයිබලේ පරිච්ඡේද 4ක් කතා කරන සමාදානය ගැන. and 1,185 chapters of conflict. 1185ක් අරුබුද සම්බන්ධව. The first two chapters and the last two chapters are peace. Everything in between is conflict. පළවෙනි පරිච්ඡේද දෙකයි අවසාන පරිච්ඡේද දෙකයි අතර මැද්දේ තියෙන ඔක්කොම අරුබුද. All conflict is because of sin. මේ ඔක්කොම අරුබුද ඇති වෙන්නේ පාපය නිසායි. When the man ate the fruit, that was an act of rebellion against God, which made him an enemy of God. මනුස්සයා ඒ තහනම් ගෙඩිය කාපුවාම එයා දෙවියන් වහන්සේගේ හතුරෙක් බවට පත් වුණා. Romans chapter 5 verse 10 reminds us that we were once enemies to God before we were reconciled through the death of Jesus. රෝම 5:10 අපිට කියනවා අපි ක්‍රිස්තුස් යේසුස් ස්වාමීන් වහන්සේගේ මරණයට පංගුකාරයන් වෙන්න පෙර අපි සිටියේ හතුරන්ව කියලා. රෝම 5 Romans 5:10. 10 පදේ මක්නිසාද අපි සතුරන්ව සිටියේදීම දෙවියන් වහන්සේගේ පුත්‍රයාණන්ගේ මරණය කාරණ කොටගෙන උන්වහන්සේ අප සමග සමගි කරනු ලැබුවෙමි නම් සමගි වුණා වූ අපි ඊටත් වඩා උන්වහන්සේගේ ජීවනය කාරණ කොටගෙන ගලවනු ලබන්නෙමු. Before you humbled yourself and repented ඔබ පසුතැවිලි වෙලා යටහත් වෙනකන් and believed on the Lord Jesus Christ, යේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් වහන්සේ වදහා ගන්න තෙක් you were God's enemy. ඔබයි මම හිටියේ දෙවිඳුන්ගේ හතුරන් හැටියට. And the reconciliation took place when God took action, giving his son to die for us. සමාදානය ඇති වුණේ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ ඒකජාත පුත්‍රයාණන් ඒ වෙනුවෙන් දෙන්න පූජා කරන්න පියවර ගැනීම තුලයි. But in the same way that all conflict is caused by sin, is conflict among people is the result of sin. හැම වෙලාවෙම දෙවිඳුන් සමග අසමාදානය සහ මනුෂ්‍යයන් අතර අසමාදානයේ තියෙන මූලික හේතුව පාපයයි. Even in Genesis 3, when the Lord confronted Adam, he said, "Oh, the woman, she gave me the fruit." ඒදන් වෙනේදී ආදම් දෙවියන් වහන්සේ මුණ ගැසුණාම ආදම්ට කතා කරනකොට ආදම් කිව්වේ අර ස්ත්‍රිය තමයි මට මේක කන්න දුන්නේ කියලා. In every church, in every family, there will be conflict because we're sinners. හැම සභාවකම හැම පවුලකම අරුබුද තියෙනවා අපි පව්කාරයන් නිසා. And you can't always avoid conflict. ඔබට බෑ මග හරින්න ඒක. Hebrews 12:14 also says, "Pursue peace with all men." හේබ්‍රු 12:14 කියනවා නිතරම මනුෂ්‍යයන් සමග සමාදානයේ අනුව යන්නෝ වෙන්න කියලා. You can pursue it, but you can't always catch it. ඔබට පුළුවන් ඒක ලුහු බැඳ යන්න හැබැයි ඔබට හුඟක් වෙලාවට අල්ල ගන්න අමාරුයි. For example, it would be wrong in the church to bring peace at the expense of truth. හුඟක් වෙලාවට දේව සභාව තුල සමාදානය ගේන්න උත්සාහ කරනවාද සත්‍යතාවය පාවලා දීලා? Look at Galatians chapter 2 verse 11. ගලාති 2:11 වෙනි වගන්තියේ කියන තවද read කේපස් අන්තිෝකියට ආකල ඔහු වරද කරලා සිටි බැවින් ඔහු ඉදිරිපිට දීම ඔහුට විරුද්ධව සිටියමි. This had to be a very uncomfortable situation. මේක හරිම අපහසුතාවයකට පත්වෙච්ච අවස්ථාවක්. The two great apostles standing in opposition to each other. ශ්‍රේෂ්ඨ අපොස්තුලවරු දෙන්නෙක් එකිනෙකාට විරුද්ධව නැගී සිටින වෙලාවක්. You could imagine for you it'd be very uncomfortable if all of a sudden your pastor and I started getting into a big argument right in front of you. ඔබ ගොඩක් අපහසුතාවයට පත්වේ ඔබට සේවය කරන්නා වූ සේවකයා හිටපු ගමන් ඒ විවාදයකට පත් වෙලා හැසිරෙන්න පටන් ගත්තොත්. But Peter was refusing to eat with the Gentiles. පේතුරුතුමා අන්‍ය ජාතීන් සමග ඉඳගෙන කන්න ප්‍රතික්ෂේප කෙරුවා. And Paul regarded that as a denial of the gospel which unites Jew and Gentile together. යුදෙව්වන් ග්‍රීකයන් එකතු කරන සුභාරංචියට පටහැනි වූ දෙයක් හැටියට පාවුලතුමා ඒක දැක්කා. And that was so important that he could not just let it go. ඒ නිසා පාවුලතුමාට බැරුව ගියා ඒක මග හරින්න. He had to oppose Peter. එයාට විරුද්ධ වෙන්න සිද්ධ වුණා පේතුරුතුමාට. A church could have someone who is teaching heresy, සභාවේ ඉන්න පුළුවන් වැරදි ඉගැන්වීම් කරන්නා වූ අය. promoting false doctrine. වැරදි ඉගැන්වීම් උසස් කළා පෙන්වලා දෙමින්. Many churches in America have been destroyed because the leadership chose peace instead of confronting error that could ruin the church. වරද මුණගස්වල ඒක නිවැරදි කරන වෙනුවට වරද දරා ගැනීම සහ ඒක උසස් කිරීම තුළ විශාල ප්‍රශ්න සභාවල වල ඇතිලා තිබෙනවා එක්සත් ජනපදයේ. There are some people who are so contentious it's impossible to have peace with them. සමහරු හරිම ભેදකාරී කැරලිකාරයි රණ්ඩු කරන්න කැමති. හරි අමාරුයි ඒගොල්ලොත් එක්ක සමාදානෙන් ඉන්න. In 1 Corinthians 7, a believer is told if they're married to an unbeliever to try to stay and to make the marriage work. පළවෙනි කොරින්ති 7 කියනවා නොඇදිලිවන්තෙක් එක්ක විවාහවලා එතකොට එතන තියෙන
එතන තියෙන පොරබැදිල්ල ඒක නඩත්තු කරගෙන යන්න. But then in 1 Corinthians 7:15, Paul says, but if the unbeliever leaves, let him leave. God has called us to peace. එක කොරින්ති 7:15 කියනවා අන්‍ය ජාතිකයා යන්න උත්සාහ කරන නම් යාට යන්න දෙන්න කියලා. I know of cases where a Christian has done everything they could to save their marriage, but the other one leaves anyway, and that breach is unavoidable. සමහර අවස්ථාවන් තියෙනවා කිතුබැතියව පුළුවන් තරම් උත්සාහ කරනවා රැඳිලා ඉන්න එකට. ඒ වුණාට අර එයාව දාලා යනවා. So as we pursue peace, we can't pursue peace at the expense of truth and righteousness. අපි සමාදානය හොයාගෙන යනවා නම් ලුහු බඳිනවා නම් අපිට ධර්මිෂ්ඨකමයි සත්‍යතාවයේ පාවල දීලා සමාදානය ඇති කරගන්න බෑ. And God does not blame you if there's a conflict for those reasons. ඒ නිසා දෙවියන් වහන්සේ come again God does not blame you if ඔබට දෝෂාරෝපණය කරන්නේ නැහැ. ඒ අවස්ථාව ඔබට පරිහරණය කළමනාකරණය බැරි වීම ගැන. Now, another thing about conflict is that conflict can be very dangerous. අනිත් එක තමයි මේ අර්බුදකාරී තත්ත්වයන් භයංකර වෙන්න පුළුවන්. Many people handle conflict in an unbiblical and ungodly way. ගොඩක් ඒගොල්ලන් අර්බුද හසුරවා ගන්නේ බයිබලීය නොවන ක්‍රම සහ විදි තුලින්. And I've been surprised over my years of ministry to see how many times even church leaders and Christian families fail to follow the word of God. බොහෝ මගේ සේවය තුල දැක්ක දේව වචනේ අනුගමනය කරන්නට අසමත් වූ සභාවන් සහ පවුල්. There are two kinds of unbiblical response to conflict. අර්බුදයට මුහුණ දෙන දෙවිදියක් තියෙනවා. Some people want to fight සමහරකට ඕනේ ඒකට රණ්ඩු කරන්න sinfully, පෞකාර විදියට. and some people run away from conflict and don't ever deal with problems. සමහරක් ඒගොල්ලන් ප්‍රශ්نين පැනලා දුවනවා ඒක මග හැර ගන්න. Both of those approaches are unbiblical. ඒ කාරණාවල් දෙකම බයිබලීය නොවන විදි. There are some people who almost love arguing. They love to argue. සමහරු කැමති විවාදයට. They, when they're in an argument, will hurt others with hurtful words. සමහරක් ඒ වගේ අවස්ථාවන් වලදී අනිත් ඒගොල්ලන්ව වරද වලින් රිදවනවා. වචන වලින් රිදවනවා අනිත් ඒගොල්ලන්ව. Proverbs chapter 11 verse 9. හිතෝපදේශය 11 9 පදය. ඒක කියනවා 11:9 අභක්තිකයා තමාගේ මුඛයෙන් තමාගේ අසල් වාසය විනාශ කරයි. එහෙත් දැනගැන්ම කන්නකොටගෙන ධර්මිෂ්ඨව ගැලවෙන්න ඕය කියලා. Some people in the midst of conflict say hurtful things that will damage relationships for many years to come. සමහරක් අය අවුරුදු ගණන් යනකම් එකිනෙකනව තුවාල කරගන්නවා වැරදි වචන පාවිච්චි කර ගැනීම තුල. I've heard a wife in counseling say to the husband, I hate you. I wish I'd never married you. එක අනුශාසනා දෙන වෙලාවකදී ස්ත්‍රියක් කිව්වා මම ඔබට වෛර කරනවා මම ඔබ විවාහ නොවි සිටම කොච්චර හොඳද කියලා. Some people in the midst of conflict will gossip and slander the other person. සමහරක් ඒගොල්ලන් ඒ වගේ අර්බුදවලදී එකිනෙකනට විරුද්ධව කතා කරගන්නවා. Some people take revenge, as is forbidden in Romans 12. සමහරු රෝම 12 කියනවා වගේ සමහරු රෝම 12 එක තහනම් කරලා තියෙනවා. හැබැයි සමහරු පලි ගන්නවා. Some even resort to violence. සමහරක් ඒගොල්ලන් ප්‍රචණ්ඩත්වයට යොමු වෙනවා. Spousal abuse is a big problem in my country, and I imagine it's also a problem here. මගේ දේශේ වගේම මෙහෙත් මේක අමාරු ප්‍රශ්නයක් කියලා අපි දන්නවා. When one spouse, it's usually the husband, becomes angry and then he hurts his wife. එක පාර්ශවයක් අනිත් පාර්ශවයට තුවාල සිද්ධ කරන ආකාරය වචන වලින්ද ක්‍රියාවල් වලින්ද තුවාල සිද්ධ කරන ආකාරය. Another unbiblical fighting response to conflict is going to court, going and having lawsuits. අනිත් එක තව පැත්තක් තමයි අසමාදානය ඇති වෙලා අර්බුද වෙලාවකදී උසාවි යන එක එකිනෙකනට විරුද්ධව නඩු යන එක. In 1 Corinthians 6, we don't need to turn there, but Paul describes how even in the Corinthians they were going to court in front of the unbelievers when they had conflict with each other. And that's wrong. එක කොරින්ති 6 කියනවා ඒ වගේ දෙයක් වුණාම අසමාදානයකදී තමාගේ සහෝදරයාට විරුද්ධව සහෝදරියට විරුද්ධව ඒ නඩු කියන්නේ යන එකේ තියෙන බරපතල ප්‍රශ්නය ගැන එක වැරදි කියලා අපිට බයිබලයේ 1 කොරින්ති 6 වෙනි පරිච්ඡේදය 7 වෙනි පදයේ කියනවා. Then there are other people, instead of fighting, who tend to run away from conflict. අනිත් ඒගොල්ලන් ඒ අර්බුදයේ එක්ක සටන් කර කර ඉන්නව වෙනුවට ඒගොල්ලන් මගහැරලා යන්න උත්සාහ කරනවා. Where a husband and a wife are having a disagreement, දෙදෙනා අතර අසමාදානයක් ඇති වුණාම the husband said, "Oh, we'll talk about that later." කියනවා අපි ඒක ගැන පස්සේ කතා කරමු කියලා. But later never comes. ඒ පස්සේ වෙලාව එන්නෙම නැහැ. This happens in other ways. ඒක අනිත් පැති වලටත් සිද්ධ වෙනවා. Sometimes when there's a conflict in a church,
සමහර වෙලාවට දේව සභාව තුල ප්‍රශ්නයක් ඇති වුණාම rather than trying to resolve the conflict through biblical peacemaking, බයිබලීය සමාදානයේ ක්‍රමයට අනුව ඒක සමාදානය ඇති කරගන්න උත්සාහ කරන වෙනුවට people just leave. ඒගොල්ලන් මගහැරලා යනවා අතහැරලා යනවා. There are some people that go from church to church to church avoiding conflict. සමහරක් ඒගොල්ලන් සභාවෙන් සභාවට යනවා ප්‍රශ්න මගහැර ගැනීම සඳහා. Divorce can be a way of avoiding conflict. Just, I'm not going to try to solve these problems. I just want to get out of the marriage. ඒ නිසා මට මේ ප්‍රශ්නේ විසඳ ගන්න බෑ මම හොඳම වැඩේ දික්කසාද කරනවා අයින් වෙනවා එකෙන් කියලා. Suicide can be a way of avoiding conflict. සියදිවි හානි කර ගැනීම තවත් එක පැත්තක්. Just trying to escape your problems rather than to dealing with your problems. ඔබගේ ප්‍රශ්නයත් එක්ක ගනුදෙනු කරනවා වෙනුවට එකෙන් පැනලා යන්න දරන දෙක. So there are two unbiblical responses to conflict. මේ අර්බුදයට ඒ දෙපැත්තම වැරදි. Sinfully fighting, සටන් කරන එක sinfully running. පැනලා දුවන එක එකෙන් And my observation is this. මගේ නිරීක්ෂණය මේකයි ඒක සම්බන්ධව. Most marriages have one of each. බොහෝ විවාහයන් තුල මේ දෙකෙන් එකක් තියෙනවා. One who is chasing the other one around and said, we need to talk about this. We need to solve this. And they push too hard. සමහරු ඒක පස්සෙන් ගිහිලා මේක අපි කතා කරගන්න ඕනේ මේක අපි විසඳ ගන්න ඕනේ කතා කරගන්න ඕනේ කී දුවන එක. And the other one, no, later. We don't need to do this now. සමහරු කියනවා නෑ මේක දැම්මම කරන්න ඕනේ පස්සේ කරමු කියලා. The problem is when you avoid conflict, it doesn't really go away. ඔබ මගහැරපුවාම ප්‍රශ්නේ යන්නේ නෑ ඔබගේ. About 25 years ago, our church in California, in the USA, was able to buy some property with a building to meet in. දේව සභාව රැස්වන පිරිස කැලිෆෝනියාවල එතුමා වැඩ කරන ස්ථානයේ බිල්ඩිමක් ගන්න යොමු වුණා ඒගොල්ලෝ. It had a yard with grass in it. ඒකේ තනකොළත් එක්ක තිබුණා මිදුලක්. And the very first week we were there, I noticed a little sprig that was like a seed from a tree had fallen into the grass. ඒකේ මම දැක්කා ඒක එතන තිබුණු ගහකින් බීජ වැටිලා ඒකේ පැලවෙන්න පටන් අරගෙන තිබුණා ඒ තනකොළ පිට්ටනිය තුල. And I could have at that time taken that sprig and pulled it up, and that would be the end of it. ඒකෙදී ඒ සමහර වෙලාවට ඒ තිබුණා වූ පැලය මුලින් උදුරලා වීසි කරුවා නම් ඒක ඉවර වෙන්න තිබුණා. But whoever cut the grass kept going around that sprig. නමුත් ඒ තනකොළ නිසා ඒක නිතරම පැතිරිලා විසිරිලා ගිහිල්ලා ඒක වැඩි වර්ධනය වෙන්න පටන් ගන්නවා. Guess what is there now? දැන් මොනවද තියෙන්නේ එතන? A big tree, විශාල ගහක්. more than 10 meters tall. මීටර් 10කට වඩා උස ලොකු ගහක් දැන් එතන තියෙනවා. It's tangled in the electric wires. ඒක උඩ තියෙන විදුලි රැහැන් එක්කත් පැටලෙවිලා තියෙනවා. That's the way conflicts can be. ඒ වගේ වෙන්න පුළුවන් අර්බුදයක්. That a conflict that could be resolved in a biblical way early, very quickly, it grows to be something very big where you would need heavy equipment to get rid of it. ඉතින් ඒ නිසා අපි මේ වගේ අර්බුදයක් එනකොට අතින් උදුරලා තියාගන්න පුළුවන් වෙලාවේදී අපි අයි විශාල යන්ත්‍රෝපකරණ පාවිච්චි කරන්න යන්නේ මේක ගලවලා අයින් කරන්න. So we've seen that conflict can be dangerous, අර්බුදකාරී තත්ත්වයන් භයංකර වෙන්න පුළුවන්. but also conflict brings opportunity. ඒ වගේම අර්බුදකාරී තත්ත්වයන් අවස්ථාවන් අරගෙන එනවා. Even when there is conflict, we have opportunity to glorify God. ඒ අර්බුදකාරී තත්ත්වයන් මැද්දේදී අපිට දෙවිඳුන්ට මහිමය ගේන්න පුළුවන්කම තියෙනවා. 1 Corinthians 10:31 says, whatever you do it to the glory of God. එක කොරින්ති 10:31 කියනවා ඔබ මොන දේ කළත් ඒක දෙවිඳුන්ගේ මහිමය උදෙසා කරන්න කියලා. The difference between Christians and unbelievers is not that Christians have no conflicts. කිතුණුවන් සහ නොකිතුණුවන් අතර ප්‍රශ්නය කිතුණුවන් කියලා කියන්නේ ප්‍රශ්න නැති අය නෙමෙයි. But rather the difference is that we, through the gospel, are able to resolve our conflicts in a way that brings peace and glorifies God. වෙනස නම් අපි දෙවියන් වහන්සේගේ මහිමය උදෙසා අපිට පුළුවන් වෙනවා බයිබලියානුකූලව ඒක විසඳා ගන්න. God uses our conflicts to make us more like Jesus Christ. ඒ අර්බුදකාරී තත්ත්වයන් විසඳා ගැනීම තුළ යේසුස් වහන්සේ වගේ වෙන්න දෙවියන් වහන්සේ සලස්වන ඒවා හරහා අපිව. It gives us opportunity to humble ourselves and to serve others. අනිත් අයට සේවය කරන්න අපේ ජීවිත තුළ යටහත් පහත්කම ගේන්න පාවිච්චි කරන අය අර්බුද. We can bear witness before a watching world, even our unbelieving family members, as they see that we can work these things through. අපි මේ දේවල් විසඳා ගන්නා වූ ආකාරය සමහරකට අපේ දන්නේ දෙවියන් වහන්සේ වෙනව දන්නා වූ අපේ නෑහිත මිතුරන් මැදත් ඒක ප්‍රකාශ වෙන්න ඉඩ තියෙනවා. We should realize that in a conflict, God may be working in many lives for good. දෙවියන් වහන්සේ මේ බොහෝ අර්බුදකාරයන් තුළ ක්‍රියා කරනවා මනුස්සයන්ගේ යහපත උදෙසා. And when you're in a conflict, if there's one thing you want to keep in mind, it's this. ඔබ අර්බුදයක ඉන්නවා නම් එක කාරණයක් මතකේ තියාගන්න.
2 Corinthians 5:9. දෙවනි කොරින්ති 5:9. එහින් උන්වහන්සේ වෙත සිටින නමුත් ඈත්ව සිටින නමුත් උන්වහන්සේට ප්‍රසන්න වූ තැනැත්තන් වීම අපේ අභිප්‍රාය කරගනිමු. මතකයිද? අපිට පහුගිය අවුරුද්දේ තිබුණා වූ තේමාව. And so in a conflict, usually our temptation is, I want my way. I want to be pleased. ඔය අර්බුදකාරී තත්ත්වයන් වලදී හුඟක් වෙලාවට තියෙන තත්ත්වය තමයි මට ඕනේ විදියට මේ කාරණේ විසඳා ගන්න කියන එක. And a key to peacemaking is that we need to agree that we all want to seek the glory of God in this, not our own glory. නමුත් අර්බුදයකදී තමුන්ට ඕනි විදියට ඒක වාසියට ඒක පෙරලගෙන හදා ගන්න හදනවා. වෙනුවට දෙවිඳුන්ගේ මහිමේ උදෙසා ඒක විසඳා ගන්නට එකඟතාවයකට පැමිණෙන එක. So the first main point is that you cannot completely avoid conflict. පළවෙනි ප්‍රධාන මුල් කාරණාව හැටියට අපි දකින්නේ ඔබට කවදාවත් අර්බුද මගහරින්න බෑ. It's dangerous, ඒක භයංකාරයි. but there's opportunity involved. ඒ වුණාට ඒ වගේම ඔබට අවස්ථාවන් ඒකෙන් ලැබිලා තියෙනවා. The second main point is that you want to do what you can to avoid sinful conflict. දෙවැනි ප්‍රධාන කාරණාව ඔබ පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ අර්බුදයක් මගහරින්න නැති ගන්න පියවරවල් සම්බන්ධව. James chapter 4 verse 6 says that God is opposed to the proud but gives grace to the humble. යාකෝබ 4:6 කියනවා දෙවියන් වහන්සේ උඩගුවන්ට විරුද්ධව යටහතුන්ට උන්වහන්සේගේ කරුණාව දක්වනවා කියලා. Much conflict is because of our pride. ගොඩක් ප්‍රශ්න වලට හේතුව අර්බුදයන්ට හේතුව අපේ අහංකාරකම. If we have Christ-like humility, we will avoid a lot of unnecessary conflict. ක්‍රිස්තුස් යේසුස් ස්වාමීන් වහන්සේ තුල තිබුණු සිත අප තුල ඇත්නම් අපිට ගොඩක් වෙලාවට මේව මග අර ගන්න පුළුවන්. We want to avoid being quarrelsome. අපි රණ්ඩු කරගන්න එකෙන් මග අරින්න අවශ්‍යයි. There are certain people who are just quarrelsome by nature. සමහර අය ස්වභාවයෙන්ම රණ්ඩුවට බරයි. It's almost like they enjoy arguing. ඒගොල්ලෝ ඒක රස විඳින දෙයක්. ඒගොල්ලන්ට වින්දනයක් ඒක එහෙම රණ්ඩු කරගන්න එක. And I'll give you an illustration from what happens in my country among churches. අපි මගේ දේශයේ සභාවල අතර සිද්ධ වෙන දෙයක් මම ඔබට කියන්නම්. Where two Christians meet, කිතුණෝ දෙන්නෙක් මුණ ගැහෙනවා. they start talking about doctrine. ඒගොල්ලන් දේව ධර්ම සම්බන්ධව කතා කරනවා. And they say, well, what do you believe about inerrancy? ඔබ මොනවද විශ්වාස කරන්නේ නිවැරදිතාවය සම්බන්ධව? Oh, that's good, I agree. What do you believe about election? ඔබ තෝරා ගැනීම සම්බන්ධව මොනවද හිතන්නේ? Oh, that's good, I agree. ඒකත් එක්ක මම එකඟයි. What do you believe about divorce? ඔබ දික්කසාදය සම්බන්ධව මොනවද විශ්වාස කරන්නේ? Oh, you're wrong. ඔබ ඒකෙදී වැරදි. And then he wants to argue. එතකොට යා විවාදයකට පටන් ගන්නවා. It's like they start a discussion for the purpose of finding something to disagree about. ඉතින් ඒගොල්ලන් අන්තිමේදී එකඟ නොවන කාරණයක් සම්බන්ධව විවාදයකට පත් වෙන්න කැමති වෙනවා අවසානයේදී. Do we read Proverbs chapter 20 verse 3? හිතෝපදේශ 23 වෙනි පගන්තිය. හිතෝපදේශ 23. තරගෙන් වැළකී සිටීම මනුෂ්‍යයෙකුට ගෞරවයකි. එහෙත් හැම මෝඩයෝම දබර කරති. We should be very careful with our speech. අපේ කතාව සම්බන්ධව අපි ප්‍රවේශම් විය යුතුයි. Proverbs 18:21 says, death and life are in the power of the tongue. හිතෝපදේශ 18 කියනවා ජීවනය තියෙනවා මරණය තියෙනවා ඔබේ දිවේ කියලා. One of my wife's favorite verses is that where there are many words, transgression is unavoidable. ගොඩක් වචන තියෙනවා මේ අපරාධය අයුක්තියෙන් බේරෙන්න I didn't get that. Let's look at 10:19. 10:19 හිතෝපදේශය. Proverbs 10:19. හිතෝපදේශය 10:19 වචන බහුල වූ කල වරද ඉඟ නැත එහෙත් තමාගේ තොල්ල ආණ්ඩු කර ගන්නා නුවණ ඇති කෙනෙක් කිය. In my culture, there's a mentality that whatever you think should come out of your mouth. Just say whatever's on your mind or on your heart. අපේ සංස්කෘතිය එතුමාගේ සංස්කෘතිය අනුව ඔබගේ මනසට ඕන එකක් වා කියලා දාන්න ඕනේ. The Bible says we should restrain our words. බයිබලයේ කියනවා අපේ වචන අඩු කර ගන්න ඕනේ. James says we should be slow to speak. යාකෝබ් තුමා කියනවා කතා කරන්න හැමින් කතා කරන්න කියලා. James also says we should be quick to listen. යාකෝබ් තුමා කියනවා අපි ඇහුම්කන් දෙන්න ඉක්මන් වෙන්න ඕනේ කියලා. We should strive to use our words to build others up rather than quarreling or tearing them down. අනිත් ඒගොල්ලන්ව කඩා වට්ටනවා වෙනුවට ඒගොල්ලන්ව ගොඩ නගන්න අපේ වචන පාවිච්චි කරන්න ඕනේ කියලා කියනවා. Ephesians 4:29.
එපිස 4:29 වෙනි වගන්තිය. එපිස 4:29. නුඹලාගේ මුඛයෙන් කිසි දූෂ්‍ය කතාවක් නික්මෙන්ට ඉඩ නැර අසන්නන්ට ප්‍රයෝජන ලැබෙන පිණිස ඕනෑ කරන වර්ධනය වීම සඳහා යහපත් දේම කියන්න. So words can be powerful for good as we build others up. අනිත් ඒගොල්ලන්ව ගොඩනැංවීමේදී වචන ඉතාමත්ම බරපතල ස්ථානයක් ගන්නවා. And then as we're trying to avoid unnecessary conflict, we need to be willing to overlook minor offenses. ඒ නිසා අපි මේ අර්බුදකාරී තත්ත්වයන් මග අර ගන්න පොඩි සුළු සුළු දේවල් වෙනකොට ඒවා පස්සේ දුවන්නේ නැතුව ඒක මග අර ගන්න උත්සාහ කරන්න ඕනේ. 1 Peter 4:8. 1 පේදුරු 4:8. පළවෙනි පේදුරු 4 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි වගන්තිය. අරත් ප්‍රේමයේ පව් රාශියක් වසන බැවින් සියලු දේවල්ට වඩා එකිනෙකා කෙරෙහි බලවත් ප්‍රේමයක් ඇතුව සිටින්න. So love chooses to overlook many sins of other people. අනිත් ඒගොල්ලන්ගේ බොහෝ පව් නොතකා සිටින්නට Then ප්‍රේමය උපකාරී වෙනවා. Proverbs 19:11. හිතෝපදේශයේ 19:11. හිතෝපදේශයේ 19:11. සිහි කල්පනාව ඇති මනුෂ්‍යයා ඉක්මනට නොකිපෙයි වරදක් නොසලකා හැරීමද ඔහුගේ ගෞරවයක්ය. The world says stand on your rights and don't let anybody push you around. ලෝකයේ කියනවා ඔබට කිසි කෙනෙකුට ඔබ තල්ලු කරන්න දෙන්න එපා ඔබගේ අයිතිවාසිකම් තුල ඔබ හිටගෙන ඉන්න කියලා. And yet our Lord Jesus was humble. යේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් වහන්සේ Peter යටහත් says පහත්. even when he was reviled in 1 Peter 2:23, when he was reviled, he did not revile in return, but entrusted himself to him who judges righteously. එක පේදුරු 2:21 කියන උන්වහන්සේට විරුද්ධව නැගිනකොට උන්වහන්සේ නිශ්ශබ්දව ඒක සම්බන්ධව දෙවිඳුන්ගේ කැමැත්තට බාර වුණා කියලා. There are many things in life, in the family, and in the church where we can just overlook the wrongs that other people do rather than making an issue of it. අපිට පුළුවන් දේව සභාව තුල පවුල තුල දේවල් සිද්ධ වුණාම ඒව මග ඇරලා යන්න ඒව පස්සේ එලවලා ඒක වැඩි කරගන්නේ නැතුව ඒව මග ඇරලා යන්න අපිට පුළුවන් ක්‍රිස්තුස් යේසුස් ස්වාමීන් වහන්සේ තුල සුභාරංචියෙන්. Okay, so we've seen first of all that conflict is unavoidable in a sinful world. පළවෙනි කාරණාව අපි දැක්කේ පෞකාර ලෝකයේ තුල අර්බුදකාරී තත්ත්වයන් මග අරින්න බෑ. We've seen that we want to avoid unnecessary conflict by humbling ourselves. එනිසා අනවශ්‍ය විදිහේ විවාද අර්බුද අපිට මග අර ගන්න පුළුවන් අපේ යටහත් වීම තුල. And then the next point, and this may be the most important one, ඊටාත්ම වැදගත් කාරණය අපි දැන් ප්‍රකාශ කරන එක is that you need to pursue peace by getting the log out of your own eye. ඔබ සමාදානය ලුහු බැඳ යන්න ඕනේ ඔබගේ ඇහි තියෙන පරාලය අයින් කර ගනිමින්. My wife and I do a lot of marriage counseling together. මගේ භාර්යාවත් මමත් ගොඩක් විවාහක අයට අනුශාසනා කරනවා. And marriage counseling almost always involves conflict. පවුල් අරබුද ඇතුවයි මේ විවාහක අනුශාසනාවල වලට විවාහකයන් එන්නේ. And so I can picture if that's the husband and that's the wife and they're sitting there and we're about to counsel them. And ස්වාමි පුරුෂයා භාර්යාව එතන හිටගෙන ඉන්නවා මම ඒගොල්ලන්ව දකිනවා දෙන්න ඉඳගෙන ඉන්නවා. If I were to say, well, tell me what the problem is, මම කිව්වොත් කියන්න මොකද්ද ප්‍රශ්නය කියලා. the husband will begin by saying, well, she's the problem. ඉතින් පුරුෂයා හැරිලා කියනවා කාන්තාව දෙසට ඇඟිල්ල දික් කළා මෙයා තමයි ප්‍රශ්නය කියලා. She's a poor housekeeper. එයා හරිම දුර්වල නිවෙස් බලාගන්නියක්. She nags me. එයා වැඩේම මගේ පස්සෙන් ඉඳගෙන මට කරදර කරනවා. She wastes too much time on Facebook. එයා Facebook එකේ වැඩේම කාලය ගත කරනවා. And now it's her turn. She says, well, he's lazy. He never helps at home. දැන් එනවා කාන්තාව කියනවා මේ මිනිස්සයා හරි කම්මැලියෙක්. He forgot my birthday. එයා මගේ උපන්දිනයත් අමතක කළා. He doesn't help with the children. එයාගේ දරුවන් ගැන සලකන්නේ නැහැ. You see, we all naturally recognize the sin in others. අපි ස්වභාවයෙන්ම අනිත් ඒගොල්ලන්ගේ පව් හඳුනා ගන්නවා. But we can be blind to our own sin. එනට අපේ පව් වලට සමහරකට අපි හැංගවිලා ඉන්නවා. We need to pursue peace by dealing with our sin first. අපි සමාදානය ලුහු බැඳ යන හැටියට ඉස්සෙල්ලා අපේ අතුලාන්තය දෙස අපි බැලිය යුතුව තිබෙනවා. Read Matthew chapter 7 verses 1 through 5, please. මතෙව් 7:1 ඉඳලා 5ට අපි කියවමු. මතෙව් 7:1 ඉඳලා 5ට. නුඹලා විනිශ්චය කරනු නොලබන පිණිස විනිශ්චය නොකරන්න.
මක්නිසාද නුඹලා යම් විනිශ්චයකින් විනිශ්චය කරන්නහුද එහින්ම නුඹලාත් විනිශ්චය කරනු ලබන්නහුය. යම් මිම්මකින් නුඹලා මැන දෙන්නහුද එයින්ම නුඹලාටත් මැන දෙනු ලබන්නේය. නුඹේ ඇසේ තිබෙන දැවය නොසලකා නුඹේ සහෝදරයාගේ ඇසේ තිබෙන රොඩ්ඩ කුමකට බලන්නේහිද? නොහොත් නුඹේම ඇසේ දැවය තිබියදී සහෝදරයාට කතා කොට නුඹේ ඇසේ තිබෙන රොඩ්ඩ පහ කරන්නට අවසර දෙන්නේ ඔහුට කෙසේ කියන්නේහිද? වංචාකාරය පළමුකොට නුඹේ ඇසෙන් දැවය පහ කරපන්න එවිට නුඹේ සහෝදරයාගේ ඇසෙන් රොඩ්ඩ පහ කරන්න නුඹට හොඳ හැටි පෙනෙන්නේය. So here's what we will often do when we're counseling a couple in conflict. ඉතින් අර්බුදයක් එක්ක පවුලක් ආවොත් සම්පුරුෂයා භාර්යාව අපි පටන් ගන්න අනුශාසනාව. We have them read Matthew 7. මතෙව් 7 කියවන්න තියෙනවා. And then I say, this is the rule for this counseling session. මේක තමයි නීතිය මේ අනුශාසනා කාලය තුල. The only sin you can talk about today is your own sin, not her sin. එතකොට කියනවා ඔයාට කතා කරන්න ඕන නම් පාපය ගැන ඔයාගේ පාපය ගැන කතා කරන්න අනිත් එක්කෙනාගේ පාපය ගැන කතා නොකරන්න වග බලා ගන්න කියලා. Which of you wants to go first? කොයි එක්කෙනාද ඉස්සෙල්ලා පටන් ගන්න කැමති කියලා අහනවා. Part of humility is recognizing, as Paul could call himself in 1 Timothy 1, chief of sinners. We are sinners. පාවුලතුමා කියනවා අපි පව්කාරයෝ හැබැයි පව්කාර නැතිනම් මම ප්‍රධාන පව්කාරයා කියලා. And Jesus is saying that we must deal with our own sin before we can address the sin of the other person. අනිත් එක්කෙනාගේ පාපේ ආමන්ත්‍රණය කරන්න ඉස්සෙල්ලා තමුන්ගේ පාපේ ගැන අවබෝධයක් තමුන්ට තිබිය යුතුයි කියලා යේසුස් වහන්සේ කියනවා. Now typically you'll say, oh, but it's 90% her fault and maybe 10% my fault. සමහරකට කියනවා 90%ක් එයාගේ වැරද්ද 10% මගේ පැත්තෙන් කියලා. Of course, she thinks it's 95% my fault and 5% her fault. අනිත් එක්කෙනා කියනවා 95%ක් he said my fault. That she thinks that it's 95% my fault and 5% her fault. 95%. They each think the other one is mostly to blame. Okay. 95%ක් වැරදි මේ මිනිස්සයයි මම 5%යි වැරදි කියලා. But what does Jesus say you should do? යේසුස් වහන්සේ කියන්නේ මොකක්ද අපි කළ යුතු කියලා? Confess your 10%. ඔයාගේ 10%. And he also is saying that the perspective here is just brilliant because we tend to see the other person's sin is big and ours is small. අපි සමහර කාලවල දකින්න උත්සාහ කරන අනිත් එක්කෙනාගේ පාපය විශාලයි අපේක පුංචි කියලා. But Jesus says we should see our sin is big and the other person's sin is small. යේසුස් ස්වාමීන් වහන්සේ කියන්නේ අපේ පාපය විශාලයි අනිත් එක්කෙනාගේ පාපය පොඩි හැටියට දකින්න කියලා. And part of how we need to do this is to humble ourselves before God. මේක කරන්න තියෙන ක්‍රමය බයිබලයේ අපිට කියලා දෙන්නේ අපි දෙවියන් වහන්සේ ඉදිරියේ යටහත් වෙන්න ඕන කියන එක. I'll speak for myself. මම මං ගැන කතා කරන්න. It would be very rare that I would be in a conflict in which I had no fault whatsoever. මම කවදාවත් අර්බුදයකට මුහුණ දෙන්නේ නැහැ මගේ පැත්තෙන් කිසිම වරදක් නොමැති වී තිබුණු වෙලාවකදී. ඒ කියන්නේ අර්බුදයට මගෙත් දායකත්වයක් තිබිලා තියෙනවා. I am a sinner. මම පව්කාරයෙක්. When other people hurt me and sin against me, I tend to respond sinfully back. අනිත් ඒගොල්ලෝ මට විරුද්ධව පව්කාර විදියට ප්‍රතිචාරය දක්වනකොට මගේ කොටස මම කරන්නේ ඒගොල්ලන්ට ප්‍රතිචාරය ඒ විදිහටම දක්වන එකයි. And so it's necessary to examine ourselves to see where might my sin be. එනිසා මගේ පාපේ කොහෙද තියෙන්නේ? කොතනද මම වැරදි කියන එක අවබෝධ කර ගැනීම මූලිකව වැදගත් වෙනවා. One passage that might help would be James chapter 4 verses 1 and 2. යාකෝබ 4:1-2 පද අපිට උදව් කරන පදයක් ඒක. යාකෝබ 4:1-2. ඒක කියන නුඹලා අතරේ යුද්ධත් දබරත් කොයින්ද ඒවා පැමිණෙන්නේ නුඹලාගේ අවයව තුලෙනි. යුද්ධ කරන නුඹලාගේ තෘෂ්ණා යුද්ධ කරන නුඹලාගේ තෘෂ්ණාවලින් නොවේද? නුඹලා ආශාවන් නොවේ නමුත් නොලැබෙන්නේ නුඹලා මිනිමරන්න හුය ඊර්ෂ්‍යාවන් හුය නමුත් ලබා ගන්නට බැරි වන්නේ නුඹලා දබරද යුද්ධත කරන්න හුය නුඹලා නොඉල්ලන බැවින් නුඹලාට නොලැබෙන්නේ. This is an amazingly insightful passage of scripture. මේක හරිම අලංකාර බයිබල් කොටසක් අපිට ඉදිරිපත් කරන. James is telling us why we have conflicts. යාකෝබ් තුමා කියනවා ඇයි අපිට මේ අර්බුද ඇති වෙන්නේ කියලා. He's saying we have conflicts because we want something very badly and then we don't get it. අපි අර්බුදයට මූලික හේතුව අපිට දෙයක් බොහොම අත්‍යවශ්‍යව තිබෙනවා අපි ඒක ලැබෙන්නේ නැති වෙනකොට ඒක අපි ප්‍රශ්නයක් ඇති කර ගන්නවා කියලා. And then when we don't get what we want, we attack the other person. අපිට ඕනේ දේ ලැබෙන්නේ නැති වුනහම අප අනිත් එක්කෙනාට
පහර දෙන්න පටන් ගන්නවා. Now, when he says you kill, he doesn't mean literally that people in the early church were stabbing each other or something like that. මේ ඝාතනය කර ගැනීමක් පිහියෙන් යන ගැනීමක් නෙමෙයි කියන්නේ. He's referring to what Jesus taught in Matthew 5:21, මතෙව් 5:21 කියනා උදේටයි ඔහුගේ අවධානය යොමු වෙන්නේ එතන. that if you're angry in your heart, you're guilty of murder. ඔබ හදවත ඇතුලේ කෝපාග්නි වුණා නම් ඔබ ඝාතනය කිරීමේ වරදට වරදකාරයෙක් කියලා. If you say hateful things, you're guilty enough to be punished. ඔබ වෛරයෙන් දේවල් ප්‍රකාශ කරොත් ඔබව දඬුවම් කරන තැනට ඔබ පත් වෙලා ඉන්නවා කියන එක. Now, let me give you an illustration of how this could happen. මේක වෙන්න පුළුවන් උදාහරණයක් මම කියන්නම්. That this couple has been married for 6 years, මේ පවුල අවුරුදු 6ක් විවාහ ජීවිතයට ඇතුල් වෙලා. and tomorrow is their 6-year anniversary. හෙට තමයි ඒගොල්ලන්ගේ 6 වෙනි සංවත්සරය. And the wife is thinking. Now දැන් භාර්යාව හිතන්න පටන් අරගෙන තියෙනවා. එයා හිතනවා. What will he do for our anniversary this year? What What will- special thing will my husband do for my anniversary this මගේ year? ස්වාමි පුරුෂයා මේ මොනවාද සංවත්සරයට මට මොනවා කරයිද? Will he buy me jewelry, මට මොන හරි ආභරණ අරන් දෙයිද? flowers, මල් ගෙනෙයිද? take me out to a nice dinner in a restaurant? රෙස්ටරන්ට් එක මාව කොහේ හරි කෑම වේලකට ගෙනියයිද? So the day before the anniversary, she's anticipating what great thing is going to happen. Now ඒ දවසට ඉස්සෙල්ලා ගොඩක් බලාපොරොත්තු තියාගෙන ඉන්නවා මේ කාන්තාව මේ දේ වෙයි කියලා මට. They get up the next morning. අනිත් උදෑසන ඒගොල්ලෝ නැගිටිනවා. The husband doesn't say anything. ස්වාමි පුරුෂයා මුකුත් කියන්නේ නැහැ. She looks under her pillow. Maybe there's jewelry under there or something. It's not there. එයා බලනවා කොට්ටේ ඇතුලේ මොන හරි තියලා තියෙනවද කියලා ඒකෙත් නැහැ. So she thinks, well, maybe when he gets home. එයා හිතනවා ස්වාමි පුරුෂයා ගෙදර ආපුවම She doesn't even make dinner that day because she assumes he'll take her out. එයා එදා දවසේ කෑම මුකුත් හදලා තියන්නෙත් නැහැ මොකද එයා බලාපොරොත්තු වෙනවා මාවද එළියට කන්න ගෙක්කමියයි කියලා. So he comes home at the end of the day. එයා එනවා දවස් අවසානයේ Where's dinner? කෝ රාත්‍රී කෑම. Guess what she does? එයා මොකද්ද කරන්නේ? She explodes in anger. එතකොට එයා එකපාරටම කෝපෙන් ප්‍රකාශ වෙනවා. How can you love me when you would forget our anniversary? ඔයා කොහොමද මට ආදරය කියලා කියන්නේ මගේ අපේ සංවත්සරය අමතක කිරීම සම්බන්ධව? What did she want? මොනවද එයාට ඕනේ? She wanted her husband to show love on the anniversary. ඒ සංවත්සරයේදී පුරුෂයාගේ ආදරය එයා බලාපොරොත්තු වෙනවා. Is that a sinful desire? ඒක වැරදි ආසාවක්ද? It's not wrong for a wife to hope that her husband will be romantic. ඒ පුරුෂයා ඒ වගේ ආදරණීය කෙනෙක් වෙයි කියන එක භාර්යාව බලාපොරොත්තු වෙන එක වැරදි දෙයක් නෙමෙයි. But this is what James is talking about, where conflict comes. යාකොබ්තුමා මෙතන කතා කරන්නේ මේ අර්බුද ඇති වෙන්න හේතු මේ වගේ දේවල් වලින් කියලා. What are you going to do if the other person doesn't give you what you want? ඔබට අවශ්‍ය දේ අනිත් එක්කෙනා දෙන්නේ නැත්නම් මොකද වෙන්න යන්නේ? And even though the husband was guilty of not remembering the anniversary, පුරුෂයා සමාකාරට වැරදි වෙන්න පුළුවන් මේ අසංවත්සරය අමතක කිරීම සම්බන්ධව. the wife was guilty of responding with sinful anger when she did not get what she wanted. භාර්යාව වැරදි ලෙස ප්‍රතිචාරය දැක්වීම කේන්තියෙන් ඒක එයාට ලබා ගන්න බලාපොරොත්තු වෙන දේ ලැබුණේ නැති නිසා ඒ දක්වපු ප්‍රතිචාරයත් වැරදි. When you want something so badly, you're willing to fight or kill when you don't get it. ඔබට යම් දෙයක් තද බල ලෙස අවශ්‍ය වෙලා තියෙනකොට ඔබ ඒක ලැබුණ නැති වුණාම ඔබ ඒකට දබර කරනවා, හබ කර ගන්නවා, රණ්ඩු කරලා හරි ලබා ගන්න තමයි උත්සාහ කරන්නේ. You're making that thing an idol. එතකොට වෙන්නේ ඔබ ඒ දේ, ඒ ලබා ගන්න හදන දේ රූපයක් කර ගන්නවා ජීවිතේ. So if you're willing to sin because you didn't get what you wanted, or if you're willing to sin in order to get what you want, it's still wrong. ඒ දෙකම වැරදි. ඔබට ඕනේ දේ ලබා ගන්නට උත්සාහ කිරීම ඒකට ඔබ දක්වපු ප්‍රතිචාරය දෙකම වැරදි. I could say the same thing on the other hand for a husband. අනිත් පැත්තෙන් පුරුෂයා ගැනත් ඒකම කියන්න පුළුවන්. That husband may have come home thinking, I've tried to be a good man, to be faithful to my wife. පුරුෂයා හිතනවා මම හොඳ මිනිසෙක් වෙනවා මගේ භාර්යාවට මම විශ්වාසවන්ත කෙනෙක් වෙනවා. I would like to have closeness physically with my wife, and that would be very nice for me today if that was to happen. මම කැමති සමීප වෙන්න ඇයට ඒක හොඳ දෙයක් ඒක පුළුවන් වුණොත් අද. And is it a sinful thing for a man to desire to be physically close to his wife? පුරුෂයා ශාරීරිකව තමුන්ගේ භාර්යාවට ලං වෙන්න උත්සාහ කිරීම වැරදි දෙයක්ද? It's not a sinful desire. ඒක වැරදි ආසාවක් නෙමෙයි.
But then his wife, just when he is a little bit hopeful, says, I am so tired, my head hurts, I'm going to bed, leave me alone. එතකොට භාර්යාව කියනවා මට අද හරි මහන්සි මම තුවාල වෙලා ඉන්නේ මට ඔහෙ ඉන්න දෙන්න මට. He's tempted to get angry. එතකොට එයා කේන්ති එනවා. He's tempted to be cold or quiet or something. එයා ඒ වෙලාවේදී සීතල වෙලා යුද්ධයකට ලෑස්ති වෙනවා. And again, he had a desire that was not a bad desire, but every desire needs to be under God. එයාගේ ආසාව වැරදි ආසාවක් නෙමෙයි. හැබැයි මේ හැම ආසාවක්ම දෙවියන් වහන්සේ යටතේ තිබිය යුතු ආසාවක් විය යුතුයි. So when you're in a conflict, you need to look at your own heart. එනිසා ඔබ අර්බුදයකට මුහුණ දෙනකොට ඔබගේ හදවත සොද්සි කර ගැනීම අත්‍යවශ්‍යයි. Did I want something too much, even if it was good? Did I sin when I did not get what I wanted? මට ඕනේ කරන දේ නොලැබුණාම මම ඒකට හබ කරගන්න දබර කරගන්න එක වැරදි. ඒක මම කරන්න නොකළ යුතු දෙයක් හැටියට අපිට බයිබලයේ පෙන්වලා දෙන්නේ. Then I need to confess that to God. මම ඒක ස්වාමීන් වහන්සේ ඉදිරියේ ප්‍රකාශ කළ යුතු තිබෙනවා. And I also need to confess it to my spouse. ඒ වගේම මගේ අනිත් පාර්ශවයට මම ඒක පාපොච්චාරණය කළ යුතු තිබෙනවා. Sometimes, like the wife whose husband forgot, she might try to say, well, he made me angry. එතකොට භාර්යාව සමහරකට කියන්න පුළුවන් එයා ඒක අමතක කිරීම තුළ මාව කෝපයටපත් කෙරුවා කියලා. Or a husband, when he feels that his wife treats him disrespectfully, will say, she made me angry. එතකොට පුරුෂයා කියනවා එයාට අගෞරව වෙන විදිහට භාර්යාව හැසිරීම තුළ එයා මාව කෝපයටපත් කෙරුවා කියලා. According to the Bible, no one can make you sinfully angry. බයිබලයට අනුව පෞකාර විදිහට ඔබව හබයකට වරදකට පටලවන්නට පුළුවන් කමක් නැහැ තව කෙනෙකුට. Someone can tempt you to be angry, සමහර කෙනෙකුට තියෙන්න පුළුවන් ඒ කෝපයට කෝපාග්නික වෙන්න හේතු. but they cannot cause you to be angry. හැබැයි ඒක ඇත්තටම ඔයාව කෝප කළ යුතු දෙයක්ද? Look at Galatians chapter 5. Read verse 16 of Galatians chapter 5. ගලාති 5:16 බලන්න. ගලාති 5:16. නමුත් ආත්මයන් වහන්සේ කරන කොටගෙන හැසිරෙන්න. එවිට නුඹලා මාංශයේ තෘෂ්ණා සම්පූර්ණ කරන්නේ නැතයි කියමි. So he says, if you're walking by the Spirit, you will not carry out the desires of the flesh. ඔබ ආත්මයන් කරන කොටගෙන ඇවිදිනවා නම් මාංශයේ තෘෂ්ණාවල් ඔබ ඉෂ්ට කරන්න යන්නේ නැහැ කියලා ලියවිල්ල කියනවා. Now, I think the context of this is very important. මේකේ සන්දර්භය ඉතා වැදගත්. That Paul is, in this section of Galatians, making application, the most important application he wants to make to these churches. ඒ සභාවල වලට අවශ්‍ය කරන්නා වූ විශාල වැදගත් අදාළ කිරීමක් මේ කොටසට එනකොට පෞලතුමා උත්සාහ කරනවා ඉදිරිපත් කරා. In verse 14, he's exhorted them to love your neighbor as yourself. 14 වෙනි පදයේ කියනවා ඔබගේ අසල්වාසියට ඔබට මෙන් මාදරය කරන්න කියලා. And then read verse 15. ඊට පස්සේ Galatians 5:15. ඊට පස්සේ ගලාති 5:15 කියනවා නමුත් නුඹලා එකිනෙකනා විකා කන්න වුනම් නුඹලාගේ එකිනෙකාගේ විනාශ නොවන හැටියට වග බලා ගන්නම්. That's an ugly picture. ඒක ඊටාත්ම කැත පින්තූරයක්. Like cannibals. ඒක නිකන් අර මස් කන මිනි මස් කන අය වගේ. But I've seen a husband and a wife devouring each other in arguing. ඒ සමහරක් ස්වාමිපුරුෂයෝ භාර්යාව ඉන්නවා ඒ වගේ මිනි මස් කන තැනට එන. I've even seen church leaders devouring each other in arguing. ඒ වගේම දේව සභාවල් වලත් ඉන්නවා නායකයෝ මිනි මස් කන What's තැනට the එන. answer? මොකක්ද උත්තරේ? We need to walk in the Spirit. අපි ආත්මය කන කොටගෙන ඇවිදින්න ඕනේ. And then we will not respond sinfully when we are provoked. එතකොට අපිව කෝප කරන වෙලාවේදී අපි එසේ හැසිරෙන එකක් නැහැ. In verses 19 to 21, he describes the deeds of the flesh. 19 ඉඳලා 21ට කියනවා මේ මාංශයේ ක්‍රියාවල් මොනවද කියලා. That includes arguments and outbursts of anger. ඒවා ඒකේ කතා කරනවා විවාද කර ගැනීම සහ තදබල කෝපයට පත්වීම සම්බන්ධව. So if your spouse does something you don't like, ඔයාගේ අනිත් පාර්ශවයේ ඔබ කැමති නැති දෙයක් කරනවා නම් and you have an outburst of anger, ඔයා මහා කෝපයකින් ප්‍රතිචාරය දැක්වුවොත් what does that tell you? මොකක්ද ඒකෙන් කියන්නේ? That I'm in the flesh and not in the Spirit. ඒකෙන් කියන්නේ මම මාංශයෙන් ක්‍රියා කරන්නේ ආත්මයෙන් නෙමෙයි කියලා. Now it also tells you they're a sinner, that they provoked you. කියන්න පුළුවන් ඔව් එයා මාව ඒ පෞකාරය මාව වරදට පෙළඹෙව්වා කියලා. But it tells you I'm a sinner too ඒක කියනවා මමත් පෞකාරයෙක් කියලා. because of my sinful response. මගේ පෞකාර ප්‍රතිචාරය නිසා. In chapter 5, verse 22 of Galatians, ගලාති 5:22 කියනවා he says that
The fruit of the Spirit includes love, joy, peace, and so forth. ආත්මයන් වහන්සේගේ ඵල නම් මෙසේයි කියලා කාරණාවල් 9ක් කියනවා. That if you're walking in the Spirit, even if your friend or your spouse provokes you, out of your heart will come love and joy and peace instead of an outburst of anger. ඒ නිසා ඔබගේ අනිත් පාර්ශවයෙන් ඔබට වැරදක් කෙරුවත් ඔබ ආත්මයන් කනකොටගෙන ඇවිදින කෙනෙක් නම් ඔබගේ ප්‍රතිචාරය වෙන්නේ ප්‍රේමයේ ප්‍රතිචාරයක්, ඉවසීමේ ප්‍රතිචාරයක්, ප්‍රීතියේ ප්‍රතිචාරයක්. I'll tell you a true story. සැබෑ කතාවක් කියන්නම් ඔබට. A friend of mine, on his 3rd anniversary, forgot about his anniversary. මගේ යාළුවෙක් යාගේ 3වෙනි විවාහ සංවත්සරේ අමතක වුණා යාට. And his wife was wondering and expecting, just like I was describing. එයාගේ භාර්යාව ඉතින් බලාපොරොත්තුෙන් හිටියා මම ඔබට ඉස්සෙල්ලා කිව්වා වගේ. And when he came home from work that evening, එයා එදා දවසේ හැන්දෑවේ ගෙදර ආපුවම වැඩ ඉවර වෙලා his wife said, "Honey, did you know today that was our anniversary?" එතකොට එයාගේ භාර්යාව කිව්වා ඔයාට අමතක වුණාද අද අපේ විවාහ සංවත්සරය කියලා. And my friend said he started to cry. He felt so bad. එතකොට එයාගේ ඒ පුරුෂයාට ඒක ගැන ගොඩක් වේදනාව දැනුණා. එයා ඒක ගැන ඇඬුවා. And she said, "I forgive you. එතකොට ඒ කාන්තාව කිව්වා මම ඔයාලට සමාව දෙනවා. Let's go out to dinner. අපි යන් කෑම කන්න. It'll be okay." ප්‍රශ්නයක් නෑ ඒක ප්‍රශ්නයක් කරගන්න එපා කියලා. And I think they've been married about 40 years now. I doubt if he's forgotten one since then. දැන් ඒගොල්ලන් අවුරුදු 40ක් විතර යනවා ජීවිතේ. ඒගොල්ලන් එදා ඉඳලා අමතක වෙලා නෑ සංවත්සරය. So you need to get the log out of your eye. ඔබගේ ඇස්සෙන් ඉස්සෙල්ලා පරාලය අයින් කරගත යුතුව තිබෙනවා. And if you became angry because you did not get the love or you did not get the respect you want, your angry response is still fleshly and sinful. ඔබ බලාපොරොත්තු වෙන ගෞරවය ආදරය අනිත් කෙනාගෙන් ලැබුණ නැති වුනහම ඔබ වැරදි ප්‍රතිචාරයක් දැක්වුවම එතකොට ඔබගේ පෞකාරකම එතෙන්දී ප්‍රකාශ වෙනවා. So when you realize your sin, even before you go to the other person, first you need to go to God. ඔබ පාපය ගැන අවබෝධයක් ඇති කරගත්තාම අනිත් කෙනා ගාවට යන්නත් ප්‍රථමයෙන් ඔබ යන්න ඕනේ දෙවියන් වහන්සේ ගාවටයි. In Psalm 51, which David wrote after he had committed murder and adultery, in verse 4 he says, "Against you and you only have I sinned." ගීතවල 51 අපි දකින්න දාවිද්ගේ පාපයට පස්සෙ එයා ඉස්සෙල්ලම දෙවියන් වහන්සේ ගාවට ගිහිල්ලා කියනවා ස්වාමිනිය ඔබ වහන්සේට පමණක් විරුද්ධවයි මම පව් කෙරුවේ කියලා. Read Proverbs 28 verse 13, please. හිතෝපදේශය 28 13 වෙනි පදය. හිතෝපදේශය 28 13. තමාගේ වරද සංගවන්න සඵල නොවන්නේ එහෙත් ඒවා කියාදී අතහරිනට කරුණාව ලැබේ. Okay, done. So you first seek him out and ask his forgiveness that I've not loved my spouse as I should. I've been guilty of sinful anger. එනිසා ඔයා තේරුම් ගන්න මගේ ප්‍රතිචාරය වැරදි මම කේන්ති ගියේක වැරදි ඒක මගේ වැරදයි කියලා. And on a practical level, when we're counseling a couple, we will tell them, if you are arguing sinfully, it would be better for you to go separately and read your Bible and pray until you're back in the Spirit again, and then solve the problem instead of continuing to devour each other in the flesh. ඉතින් කිතුණු දෙන්නෙක් නම් ඔබට කියන්න තියෙන ඒ වෙලාවවලදී ඔබ දෙන්නම මේක ගැන එනකොටා ගන්න යන්නේ නැතුව දෙන්නම ගිහලා පොඩ්ඩක් බයිබලයේ කියවලා ආපහු එන්න. ඔබ කිතුණු ඔය හැටියට මේක විසඳා ගන්නට අවශ්‍ය කරන පියවරවලට ඇතුල් වෙන්න කියලා. And then after you've sought forgiveness from God, then you go to the other person and seek their forgiveness. එනිසා දැන් එතනදි කියන්නේ ඉස්සෙල්ලා ඔයා ගිහිලා දෙවිඳුන් එක්ක ඔයාගේ ප්‍රශ්නය ගනුදෙනු කරගන්න කියලා. එහෙම එකතු වුණාම Seek forgiveness for your part in what went wrong. එනිසා ඔයාගේ පැත්තෙන් වෙච්ච වූ වරද සම්බන්ධව ඔයා පැහැදිලි කරගන්න සමාවිල්ල ගන්න දෙවිඳුන් එක්ක. And when should you do that? කොයි වෙලාවද ඔබ කළ යුතු තියෙන්නේ? The Bible says, Matthew 5 verses 23 and 24. බයිබලයේ කියනවා මතෙව් 5:23 24යි. මොන වෙලාවෙද ඒක කළ යුතු තිබෙන්නේ? You're going to read Matthew 5:23 and මතෙව් 24. 5:23 එබැවින් නුඹේ පඳුර පූජාසෙන් ළඟ පුදන කල්හි නුඹේ සහෝදරයා නුඹ කෙරේ යම් විරුද්ධත්වයක් ඇති බව එහිදී නුඹට සිහි වී නම් නුඹේ පඳුර පූජාසන ඉදිරියේ තබා ගොස් පළමුකොට නුඹේ සහෝදරයා හා සමග වී පසුව ඇවිත් නුඹේ පඳුර පුදපන්න. Often when you're counseling a couple, we will give them an assignment to go home and to write down the list of where their logs are, and then to confess those to God and confess them to each other. That's the homework assignment we give them. අනුශාසනාවලදී අපි ඒගොල්ලන්ට දෙන පැවරුමක් තමයි පවුලක් හැටියට ආපුවම මේ වගේ ප්‍රශ්නයක් එක්ක ඔබ ගෙදර ගිහිල්ලා ඔබගේ තිබෙන්නා වූ කොච්චර පරාල ඔබගේ ඇහි තියෙනවද කියලා පොඩ්ඩක් සෝදිසි කරලා බලලා ඒවා ලියලා ඒවා දෙවිඳුන් එක්ක
ගනුදෙනු කරගන්න එන්න කියන පැවරුම තමයි ඉස්සල්ලාම දෙන්නේ. And then they come back a week later and they haven't done it. ඒගොල්ලන් සුමානකට පස්සේ එනවා ඒගොල්ලෝ ඒක කළා නැහැ. They said, we were too busy. අපි බොහෝ කාර්ය බහුලව හිටියා. So I have them read Matthew 5, 23 and 24. ඒ නිසා මතෙව් 5:23-24 කියවන්න තියෙනවා ඒගොල්ලන්ට. That Jesus is saying, as important as it is to worship, first you must be reconciled even before you can worship. ඔබ නමස්කාරයට එන්න ප්‍රථමයෙන් ඔබ එකිනෙකා සමග වීමේ තිබෙන අවශ්‍යතාවය යේසුස් ස්වාමීන් වහන්සේ පෙන්වලා දෙනවා ඒ පද දෙකේ. There was nothing you were doing this week that was more important than pursuing reconciliation. ඒ නිසා ඔබ මේ සතිය තුල මුකුත් කරලා නැහැ අවශ්‍ය කරන දෙයක් සමාදානය ලුහු බැඳ යන පිණිස. Now I want to talk about how you ask forgiveness from the other person. අනිත් එක්කෙනාගෙන් ඔබ සමාව යදින්නේ කොහොමද? ඒක ගැන පොඩ්ඩක් කතා කරමු අපි. And I'll give you an illustration උදාහරණයක් කියන්නම්. that there are many situations in which people apologize that are inadequate and ineffective. බොහෝ අවස්ථාන් වලදී එකිනෙකා එයාගේ සමාව අයදින එක ඇති ප්‍රමාණයට එයා තුලින් සිද්ධ නොවීමේ තිබෙන ප්‍රශ්නය. And to give you an analogy, that in my garden there was an area that we neglected for a long time. මගේ ගෙදර මිදුලේ එක අංශයක් එක කොටසක් බොහෝ කාලයක් මගහැරලා තිබුණා ඒක ගැන බලාගන්නේ නැතුව. And so instead of there being flowers and strawberries and tomatoes, there were just weeds everywhere. ඉතින් ඒ නිසා එතෙන්දී අපිට භුක්ති විඳින්න අවශ්‍ය ඵල තියෙන වෙනුවට වල් පැලෑටි තමයි ගොඩාක් වැවිලා තියෙන්නේ මේ ප්‍රදේශයේ ඔබ මගහැරලා තිබුණ නිසා. And it looked ugly. ඒක ප්‍රසන්න නැහැ. So I have two options. මට විකල්ප දෙකක් තියෙනවා. I could take the mower and I could mow down the weeds, so instead of them being tall, now they would be very short. ඒකේ අපේ මංජුල කරනවා වගේ අර රෝදි අරගෙන කපන්න පුළුවන් ඕන නම් ඒ තනකොළ ටික කපන්න පුළුවන් අපිට. It would look better, wouldn't it? ඒක කරන එක හොඳයි. But have I solved the problem? ඒක මගේ ප්‍රශ්නේ විසඳනවද? No, it's going to grow back. ඒක ආපහු වැවෙන්න යනවා. What do I need to do? මොකද්ද මං කරන්න ඕනේ? The hard work of pulling out those weeds. ඒ නිසා ඒ වල් පැලෑටි ටික අතින් උගුලලා මූලෝත්පාදනය කිරීමේ අවශ්‍යතාවය තියෙනවා. So often when people apologize, it's like they're mowing the weeds and not pulling the weeds. ඒක නිසා සමහරක් වෙලාවට බොහෝ වෙලාවට එකිනෙකා සමාව අයදින්නේ මුල් පිටින් ඒව ගලවලා දානවා වෙනුවට උඩින් කප්පාදු කරලා දාන එක. Here's an example of mowing the weeds. වල් පැලෑටි නෙලීම සම්බන්ධව උදාහරණයක් තියෙනවා. I'm sorry if I hurt you. මට සමා වෙන්න මං ඔබ රිදෙව්වා නම්. That doesn't mean anything, does it? ඒකේ කිසි තේරුමක් නැහැ ඒකේ. I'm sorry if you were offended. මට සමා වෙන්න මං ඔබට වැරදි විදියට ප්‍රතිචාරය දක්වනවා නම්. And so I want to talk about the elements of how do you seek forgiveness in a biblical way so that you really pull those weeds up. බයිබලීය අනුකූලව ඔබ කොහොමද නැවත ඒ තියෙන වල් පැලෑටි මුලින් උපුටා දමන්නේ කියන එක ගැන බයිබලානුකූලව කාරණා කීපයක් ඔබට කියන්නම්. And there is a teacher who came up with what in English it's 7 A's of confession, and it all begins with the letter A in English. It's not going to help you in Sinhalese, but English, 7 things that are elements of a good confession. ඉංග්‍රීසි භාෂාවෙන් නම් කාරණාවල් 7ක් තියෙනවා. ඒ අකුරෙන්ම පටන් ගන්න කාරණාවල් 7ක් මේ සමාව දීම සම්බන්ධව කොහොමද අපි ඒක හරියට කරන්න ඕනේ කියලා. But I'll illustrate with a true story. සැබෑ කතාවක් එක්ක මම උත්සාහ කරන්නම් ඔබට කියන්න. A married couple came for counseling. විවාහක යුවලක් එනවා අනුශාසනාවලට. And the wife told a story of one day she came out of the store. භාර්යාව කියන දවසක් එයා කඩේට ගිහිල්ලා එළියට එනකොට and on the windscreen of her car there was a handwritten note. එයාගේ වාහනේ වින්ස්ක්‍රීන් එකේ ඉස්සරහා වීදුරුවේ අතින් ලියන ලද ලියවිල්ලක් තිබුණා නෝට් එකක්. So she pulled up the note and she read it. එයා ඒක එළියට අරගෙන ඒක කියෙව්වා. And it was from another woman. ඒක තවත් කාන්තාවකගෙන්. And this woman claimed that she had been having a sexual affair with this lady's husband that had gone on for a long time. ඉතින් මේ ලියුමෙන් කියන්නේ මේ ආපු කාන්තාවගේ පුරුෂයා සමග එයා අනියම් සම්බන්ධතාවයක් බොහෝ කාලයක් පැවැත්වූ බවයි. It was 2 pages front and back. ඒකේ
සම්පූර්ණ කොලේ දෙපැත්තම මේ කාරණාව එයා ලියලා තියලා ගිහිල්ලා. giving details of the relationship. ඒ සම්බන්ධතාවයේ විස්තර ගොඩක් ඒකේ ඇතුළත් කළා. So my friend, this lady, goes home, she shows it to her husband and says, "Is this true? Were you having an affair?" ඉතින් මේ කාන්තාව ගෙදර ගිහිල්ලා මේ කොලේ යාගේ ස්වාමි පුරුෂයාට පෙන්නලා ඇහුවා මේක ඇත්තද? ඔබට මෙහෙම සම්බන්ධතාවයක් තිබුණාද කියලා. And he said, "Yes, it's true, එතකොට ඒ පුරුෂයා කියනවා ඔව් ඒක ඇත්ත. but I broke up with her." දැන් මම එයාත් එක්ක නැහැ. And she's angry with me for breaking up with her. එයා දැන් මගෙත් එක්ක සම්බන්ධතාවයේ කැඩුණු එක ගැන කේන්තියෙන් ඉන්නේ. That's why she wrote the letter. ඒක නිසා තමයි එයා මේ ලියුම ලියලා තියෙන්නේ කියලා. So I'm sorry. මට සමා වෙන්න. You just have to forget about it. අපි මේක අමතක කරලා දාමු. Let's move on. අපි යන් ඉස්සරහට. Is that mowing the weeds or pulling the weeds? ඒක කප්පාදු කරලා නැත්තම් වල් පැලෑටි කපලා දාන එකද නැත්නම් වල් පැලෑටි උගුල්ලලා දාන එකද? That's just mowing the weeds, isn't it? And the woman was actually wondering, well, is there something wrong with me that I don't feel like this is resolved? ඒ නිසා ප්‍රශ්නේ විසඳිලා නැහැ. And we took these 7 principles and worked with the husband to help him to more deeply repent of his sin and seek reconciliation with his wife. ඉතින් මේ කාරණාවල් 7 පාවිච්චි කරන අය පුරුෂයාට සැබෑ පසුතැවිල්ලකට ඇවිල්ලා එයාගේ භාර්යාවත් එක්ක නැවත සමගි වෙන්න. Now, I would preface this by saying that he must be truly repentant for this to work. එයා මේ කාරණය ඉෂ්ට කරගන්න නම් සැබෑවක් කරගන්න නම් සැබෑ පසුතැවිල්ලක් එයා තුළ ඇති විය යුතු තිබෙනවා. 2 Corinthians 7 warns of a worldly sorrow that leads to death as opposed to a godly repentance which brings life. දෙවනි කොරින්ති 7 වෙනි පරිච්ඡේදයේ කියනවා ඒ අපි ශෝකයට පමුණන්නා වූ පාපයක් තියෙනවා. So what's the reference you gave? 2 Corinthians 7. ඒක ලියා ගන්න. දෙවනි කොරින්ති 7. Yep, 2 Corinthians 7. Let me get the exact reference. 11. Well, no, it's before that. Verse 10. Verse 10 is enough. 2 Okay. Corinthians chapter 7, verse 10. 10 පදය. 10 පදයේ කියන මක්නිසා දේව කැමැත්තට එකක වූ ශෝකයෙන් තැවෙන්නට කාරණයක් නොවන්නා වූ ගැලවීමට පමුණවන පසුතැවිලි වීම හටගන්නේය. නමුත් ලෞකික ශෝකය මරණය උපදවන්නේය. So this only works if you're really repentant. ඒක ඇත්තටම ක්‍රියාත්මක වෙන්නේ ඔබ සැබෑ පසුතැවිල්ලකට આવොත් විතරයි. So we had to do some work with him to get him to that point. We had to counsel him to help him to be ready for ඉතින් that. ඒක නිසා ඒකෙන්දී අපි යාට අනුශාසනා දී යුතු තිබෙනවා මේ ස්ථානයට එන්න. But here are the 7 principles that we worked through as we worked through it with him. දැන් ඒ වගේ මිනිස්සෙක් එක්ක අපි ක්‍රියා කරනකොට එයාට දී යුතු අනුශාසනාව සම්බන්ධව ප්‍රධාන කාරණාවල් 7ක් ගැන අපි කතා කරනවා. That if you're really repentant and you want to seek forgiveness first, you will address everyone who has been hurt, everyone involved. පළවෙනි කාරණාව මේ කාරණේ සම්බන්ධ වී සිටින හැම කෙනෙක් ගැනම කතා කිරීම මූලික විය යුතුව තිබෙනවා. It's not just his wife against whom he has sinned. එයා ඒ පව් කළා තියෙන එයාගේ භාර්යාවට විරුද්ධව පමණක් නෙමෙයි. For example, they have teenage children. සමහර කාට එයාට තරුණ දරුවන් ඉන්න පුළුවන්. These children are aware of the bad example their father has set. ඒක නිසා මේ තාත්තා තබු වැරදි ආදර්ශය ඒ දරුවෝ දන්නවා දැන්. They've seen their mother weeping. ඒගොල්ලන්ගේ අම්මා මේක ගැන අඬනවා දැක්කා. So he needs to seek their forgiveness as well. ඒ නිසා ඒගොල්ලන්ගේ සමාවත් ඉල්ලිය යුතුව තිබෙනවා. Probably also his in-laws, because they too have been affected by this. සමහර කාලවට එයාගේ අනිත් ඥාතීන් ඒගොල්ලන්ටත් මේක බලපාලා තිබෙනවා. So you address everyone involved. ඒ සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ම ගැනම ඔබ කතා කළ යුතුව තිබෙනවා. Second, දෙවැනි කාරණාව. you avoid if, but, and maybe. ඔබ if but and maybe No කියලා කියන්නේ excuses. if කියලා කියන්නේ එසේනම් but කියලා කියන්නේ නමුත් maybe කියලා කියන්නේ එහෙම වුණොත් වෙන්න පුළුවන්. No excuses. ඒ කාරණා තුනම පාවිච්චි කරන්න බෑ. ඒවා නිදහස් කාරණා නෙමෙයි. You know, the husband can't say, well, you were gone a lot, and so because you were not there for me, then that's why I went to her. It's really your fault because you weren't trying hard enough to be a good wife. ස්වාමි පුරුෂයා කියන්න පුළුවන් ඔයා ගොඩක් ඈත් වෙලා හිටියේ ඔයා ලඟුන්නේ නැහැ මගෙත් එක්ක ඒ නිසා තමයි මේ ප්‍රශ්නය මට ඇති වුණේ කියලා. And so, no excuses. නිදහසට කාරණා බෑ. Even if the other person has sinned, now is not the time to bring that up.
අනිත් එක්කෙනා ඒ පාපේ කෙරුවා වුණා දැන් ඒක වෙලාව නෙමෙයි එළියට අරගන්න. Jesus says, after you take the log out of your eye, then you can talk about the splinter in the other person's eye. ඔබගේ ඇහි තියෙන පරාලය අයින් කරගත්තාම අනිත් එක්කෙනාගේ තිබෙනා වූ රොඩ්ඩ අරගා දාන්න ඔබට පුළුවන්කම ලැබෙනවා. So for the wife who exploded in anger because her husband forgot her anniversary, ඉතින් ඒ භාර්යාව කෝපාග්නි වුණා නම් එයාගේ සංවත්සරය අමතක වීම ගැන පුරුෂයා සමග she can't say, well, if you had just been a good husband, I wouldn't have gotten so angry. එයාට කියන්න බෑ ඔබ හොඳ පුරුෂයෙක් හැටියට ක්‍රියා කරුවා නම් මම මෙහෙම කේන්ති ගන්නෙ නෑ කියලා. There's no excuse for her sin against God and her husband by being so cruel with her words. ඒ නිසා එයාගේ වචන වලින් ක්‍රූර වචන වලින් ප්‍රතිචාරය දැක්වීම දෙවිඳුන් ඉදිරියේ සහ අනිත් මිනිස්සයා ඉදිරියේ නොවටිනා වූ දෙයක්. So the second principle of seeking forgiveness is no excuses. දෙවැනි කාරණාව සමාව දීම සම්බන්ධව නිදහසට කාරණා නැහැ. The third principle is to admit specifically. තුන්වෙනි කාරණාව විස්තරාත්මකව පිළිගැනීම. In the case of this man who had been unfaithful to his wife, මේ කතාන්දරේ ඒ පුරුෂයා එයාගේ භාර්යාවට අවිශ්වාසවන්ත වුණු. obviously he needed to confess that he was guilty of adultery. එයා ඇත්තටම කියන්න ඕනේ කාම මිත්‍යාචාරය කිරීමේ වරද සම්බන්ධව එයා ප්‍රකාශ කරන්න ඕනේ. But there were many other sins he was also guilty of. ඒ කාන්තාවත් ඒ වගේම එයාගේ පැත්තෙන් ප්‍රතිචාරය දැක්වීම සම්බන්ධව වරදටපත් වෙලා තිබෙනවා. What other sins does he need to confess to her? මොනවාද මේ පුරුෂයා ඒ කාන්තාවට පාපොච්චාරණය කළ යුතු තිබෙනා වූ වැරදි? The main one is lying. පළවෙනි කාරණාව බොරු කීම. All the lies he told about where he was, why he didn't come home for dinner. ඒ කිව්ව ඔක්කොම බොරු. කොහෙද එයා හිටියේ? ඇයි එයා රෑ කෑමට ආවේ නැත්තේ? ඒ ඔක්කොම බොරු ගොතා ගන්න එක. භාර්යාවට කියනවා බොරු. එයාගේ සිදුවෙච්ච වරද හරියට ප්‍රකාශ කරන්නේ නැතුව බොරු කියන්න පටන් ගැනීම. He lied by breaking his marriage vow. එයාගේ විවාහක පොරොන්දුව කඩනවා. එයා ඒ බොරු කීම තුල. His whole life had been a lie for a long time. එයාගේ ජීවිතේ බොහෝ කාලයක් තිස්සේ තිබිලා තිබෙන්නේ මේ බොරුව මතයි. And so he needs to confess very specifically where his sins were. Again, the lying usually is the big one in this case. ඒ නිසා ඒ පුරුෂයා එයාගේ පාපය ගැන සැබෑ පසුතැවිලි වීමක් විස්තරාත්මක විස්තර කිරීමක් කරන්න එයා ඉදිරිපත් විය යුතුව තිබෙනවා. Admitting specifically also meant he needed to confess all the money he wasted on this affair. ඒකම මේ වගේ සම්බන්ධතාවයක් පවත්වා ගැනීමේදී යා මුදල් වියදම් කළ මුදල් නාස්ති කිරීම ගැනත් කියන්න ඕනේ. Sin is expensive. ඒකින්ද පාපයට විශාල මිලක් ගෙවන්න තියෙනවා. We have another case where the man has been drinking a lot of alcohol. තව පුරුෂයෙක් යා ගොඩක් බීමත් කමට බැහැ වෙලා He's been lying about it to his wife, එයාගේ භාර්යාවට ඒක ගැන බොරු කියලා හිටියා. but it's also costing them a lot of money. ඒකම එයාට ගොඩක් මිලක් එයාගේ මුදල් වැය කිරීමක් කරන්න සිද්ධ වුණා ඒ බොරුව තුල. So it's not just enough to say, well, I'm sorry for whatever I did. ඒක නිසා මම කළා වූ දේ ගැන මට සමා වෙන්න කියන එක නෙමෙයි උත්තරය. I'm sorry for all the bad things I've ever done ever since we've been married. අපි විවාහ වෙච්ච දවසේ ඉඳලා කළා වූ ඒ වැරදි දේවල් ගැන සමා වෙන්න. No, it needs to be specific. ඔබ ඒක ගැන විස්තරාත්මක විය යුතුයි. And I would say, ideally, using biblical language like the deeds of the flesh or failure to love the way the Bible says. බයිබලයේ කියන වගේ මාංශයේ ක්‍රියාවල් හරි දේ කරන්නට නොහැකි වීම ගැන කියන කාරණාවල් ඉස්මතු කළ යුතුව තිබෙනවා ඒ වෙලාවකදී සැබෑ පසුතැවිල්ලකට එන්න. A verse that would go along with the lying part would be Ephesians 4:25, if you want to read that. එපිස 4:25 වෙනි පදේ අපි කියවමු. ඒකේ මතක් කළ දෙන කාරණේ මතක් කරගන්න. එපිස 4:25. එහෙයින් බොරු කීම අතහැර දමා එකිනෙකා තම තමාගේ අසල්වාසියා සමග සැබෑව කතා කරන්න මක් නිසාද? අපි එකිනෙකාගේ අවයවයෝය. Paul gives a very vivid picture of how lying affects relationships. සම්බන්ධතාවයන් වලට බලපාන විදිය ගැන පාවුලතුමා කතා කරනවා. It's like in a body. a ඒක human ශරීරයක් body, තුල. that if you can't trust one of your body parts, that would be very scary. ඔබගේ ශරීරයේ එක කොටසක් අවයවයක් ඔබට විශ්වාස කරන්න බැයි නම් If I'm ඒක going- ලොකු ප්‍රශ්නයක් වෙනවා. If I'm going to cross the street and my eyes tell me it's safe, when really there's a truck coming fast, that would be terrifying not to be able to trust my eyes. ඔබගේ ඇස් කිව්වොත් එම ඔබ පාර පනින්න යනකොට විශාල වාහනයක් එනවා ඔබ පාර පනින්න යනකොට ඇස් කිව්වොත් එම නෑ පාර පැහැදිලිව යන්න කියලා ඔයාලට ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. Well, that's how it feels to be a spouse when your other spouse has been lying to you.
ඒක නිසා ඔයාගේ අනිත් පාර්ශවයේ ඔබට බොරු කියනවා නම් අන්න ඒ වගේ තත්වයකට තමයි ඔබ පත් වෙන්නේ. So the third principle of pulling the weeds would be to admit specifically where your sin was. ඒකින්ද තුන්වෙනි කාරණාව මුලින් උදුරලා දාන එක සම්බන්ධව නම් The fourth, what is the one? third one was admitting specifically. ඔව් විශේෂ ආකාරයෙන් පිළිගැනීම. තමුන්ගේ වරද විශේෂ ආකාරයෙන් පිළිගැනීම. You're not following. Okay. So it's here. Anyway, and then the fourth is to acknowledge the hurt. හතරවෙනි කාරණාව තමුන්ට සිදුවෙච්ච වේදනාව පිළිගන්න එක. To have compassion for the pain you've caused the other person. අනිත් එක්කෙනාට කරනු ලැබුවා වූ ඒ වේදනාව ඔබ පිළිගන්න එක. Romans 12:15 says we should weep with those who weep. රෝම 12:15 කියනවා අපි අඬන්නා වූ අය සමග ඇඳිය යුතුයි කියලා. And how much more when we cause the suffering, when we cause the weeping. අපි ඒ වේදනාව නැත්තම් හැඬීම ඇති කෙරුවා නම් අපි එක ගැන කොච්චර වගකීමක් දැරිය යුතුව තිබෙනවද? It was important for the wife that her husband would understand how much this has hurt her. භාර්යාවට අතිශයින්ම වැදගත් පුරුෂයා කොයිතරම් දුරට මේක තේරුම් ගන්නවද? මට මේ රිදිලා ඉන්නේ කියන එක පුරුෂයා තේරුම් ගන්න එක කොච්චර වැදගත්ද කියලා. How it makes her feel as a woman that her husband felt she wasn't enough and he needed somebody else. She said, what's wrong with me that he had to go to her? එයාට හිතන්න පුළුවන් මොකද්ද මගේ තියෙන ප්‍රශ්නේ? ඇයි මයි තුල සෑහීමකටපත් වෙන්නේ නැතුව තව කෙනෙක් ගාවට යට යන්න හේතුව කියලා. How it feels to in the future wonder when he doesn't come home what he might be doing, or how wounding the whole experience has been for her. ඉතින් එයාට ගොඩක් ඒ මුළු කාර්ය තුලම එයා ගොඩක් වේදනාවට සහ රිදීමටපත් වෙන්න පුළුවන්. I'll speak about this in my own relationship with my dear wife Caroline. මගේ භාර්යාවත් සමග සම්බන්ධතාවයකදී තිබුණා වූ දෙයක් මම ඔබට කියන්නම්. One of the most common sins I will commit is just saying something unkindly that hurts her feelings. මගේ අතින් වෙන දෙයක් තමයි මම කියනවා සමහර වෙලාවට අනිත් එක්කෙනාගේ හැඟීම් රිදෙන විදිහේ වචනය. So I need to admit specifically that I spoke carelessly and unkindly. ඒක නිසා මම පිළිගත යුතු තිබෙනවා මම කිසි ප්‍රවේශමක් නැතුව මගේ වචන පාවිච්චි කළා ඔබ රිදෙව්වා කියලා කියන්නේ. But also to acknowledge how much my words can hurt her because she's very sensitive. අනිත් එක්කෙනා කොච්චර සංවේදීද? ඒ සංවේදීතාවය නිසා මම ඒ කියන වචන කොයිතරම් එයාව රිදවනවද කියන එක මම තේරුම් ගැනීමේ තිබෙන අවශ්‍යතාවය අතිශයින් වැදගත්. And if you're really repentant, you're going to say, I hate now understanding how this has wounded you. ඔය ඇත්තටම පසුතැවිලි වෙන කෙනෙක් නම් ඔයා දැන් තේරුම් ගන්නවා මම කොයිතරම් මේ පාවිච්චි කරපු වචන අනිත් එක්කෙනාව රිදවලා තියෙනවද කියන එක ඔයා තේරුම් ගන්න එක. And then the fifth principle of පස්වෙනි කාරණාව truly seeking forgiveness would be to accept the consequences. සැබෑ ලෙස ඔබ පසුතැවිලි වෙන කෙනෙක් නම් ඔබ ඒකෙන් එන ප්‍රතිවිපාක විඳින්න සූදානම් වීම. I'll give you another example. තව උදාහරණයක් කියන්නම්. Many years ago, there was a lady in our church who stole over $10,000 from the church. සභාවේ එක කාන්තාවක් එයා විශාල මුදල් ප්‍රමාණයක් ගන්නවා. After she confessed, එයා ඒක පාපොච්චාරණය කරනවා මං ගත්තා කියලා. she also had to pay the money back. ඒ පාපොච්චාරණය කළා ඒක නැවතුන්නේ නැහැ. එයා ආපහු ඒ මුදල ගෙවිය යුතුව තිබෙනවා. If you're repentant, you will be willing to, like Zacchaeus, accept the consequences and make things right so far as you can. සාකේවුස් කළා වගේ ඔබ දැන් වරද අවබෝධ කරගත්තා නම් ඒ වරදට ගෙවිය යුතු මිලක් තියෙනවා. ඔබ කොල්ල කාගත්තා නම් ඒව ආපහු දිය යුතුව තිබෙනවා. ඒ පියවරවල් වලට ඇතුල් වෙන්න ඕනේ. The consequence of the adultery could be, really, you have a right to leave me or to divorce me. I pray that you won't, but that's what I deserve. කාම මිත්‍යාචාරයේදී නම් ඇත්තටම ඔබ විඳිය යුතුව තිබෙන්නේ දික්කසාදයක්. I understand. භාර්යාව රිදවීම සහ යාට අවිශ්වාසවන්ත වීම සම්බන්ධව එයා ක්‍රියා කරනවා නම් හරි විදියට ඔබ විඳිය යුතුව තිබෙන්නේ දික්කසාදයක්. A consequence would be, I understand why it'll be very hard for you to trust me. ඒ නිසා ඔබ ඔබගේ ක්‍රියාදාමය තුළ අනිත් එක්කෙනාව විශ්වාස නොකිරීම සම්බන්ධව විපාකයක් තියෙනවා ඔබ ගෙවිය යුතු. Which brings us to the sixth, ඒක අපිව 6 වෙනි කාරණාවට ගේනවා. which is alter your behavior. ඒ නිසා ඔබගේ ක්‍රියාකලාපයන් වෙනස් කරගත යුතුව තිබෙනවා. For example, for this man, he could make a commitment that I will not travel alone anymore. I will always bring you or one of the children with me so I will not be vulnerable to temptation.
එනිසා මම පරීක්ෂාවල වලට නොවැටෙන පිණිස මම තනියම යන්නේ නැහැ. මම එක්ක ආව අරගෙන යනවා නැත්නම් මගේ ළමෙක්ව හරි අරගෙන යනවා. I'm going to make myself accountable to a man in the church. මම දේව සභාවේ කෙනෙකුට ගණන් දෙන්නට මම පියවර ගන්නවා. I will do anything necessary to regain your trust. And I don't deserve to be trusted, so I'm going to take action to make sure this doesn't happen මම again. ඇත්තටම මාව විශ්වාස කරන තැනක මම හිටිය යුතු නෑ දැන්. මම අවිශ්වාසවන්ත වීම තුල ඒ වුණාට නැවත විශ්වාසය ගොඩනගනවා ගැනීම සඳහා කරන්න තියෙන හැම පියවරක්ම මම ගන්න දැන් සූදානම් කියන එක තමයි සැබෑ සමාව දීම සහ පසුතැවිල්ල තුල ඇතිවෙනා වූ කාරණාව. And then the seventh is to ask for forgiveness. හත්වෙනි කාරණාව සමා වෙන්න කියලා කියන එක. In my culture, oftentimes when people are trying to reconcile, the expression used, they will say, I'm sorry. මේ සංස්කෘතිය තුල මට සමා වෙන්න කියන එක බොහොම බහුලව පාවිච්චි කරන වචනයක්. But I'm sorry does not, the words I'm sorry do not convey enough. ඒ මට සමා වෙන්න කියලා කියන එක බොහෝ අවශ්‍ය කාරණාවල් ප්‍රකාශ කිරීමක් නෙමෙයි වෙන්නේ. You could just say, well, I'm sorry that happened. කියන්න පුළුවන් ඒක සිදුවීම ගැන මට සමා වෙන්න කියලා. Or I'm sorry you're so sensitive. මට සමා වෙන්න ඔබ ගොඩක් සංවේදී මේ කාරණා සම්බන්ධව. Reconciliation takes place when you say, will you please forgive me? සමාදානය ඇති වෙන්න නම් ඔබ ඇසිය යුතු තිබෙන්නේ ඔබ මට සමාව දෙනවද කරුණාකරලා. And this is how it ties to the gospel. එහෙම තමයි ඒක සුභාරංචියට සම්බන්ධ වෙලා තියෙන්නේ. 1 John 1:8 through 10. 1 යොහන් 1:8 ඉඳලා 10ට. You want to read that? Yeah. 1 යොහන් 1:8 ඉඳලා 10ට අපට පාපය නැතයි කියමු නම් අපිම රවටා ගනිමු සැබෑවද අප තුල නැත. අපේ පාපවල් කියා දෙමු නම් අපේ පව් අපට කමා කරන්න සියලු අධර්මිෂ්ඨකමින් අප පවිත්‍ර කරන්නටත් උන්වහන්සේ විශ්වාස ධර්මිෂ්ඨව සිටිනසේක. අපි පව් කලේ නැතයි කියමු නම් අපි උන්වහන්සේ බොරුකාරයෙක් කරමු. උන්වහන්සේගේ වචනද අප තුල නැත. So we are reconciled to God when we ask God for forgiveness and then he forgives us. You got it? No. We are reconciled to God අපි දෙවිඳුන්ට සම්බන්ධ වෙනවා when we ask him for forgiveness. දෙවියන් වහන්සේගෙන් අපි සමාව ආයදපුවම And through Jesus Christ, he then grants us forgiveness. යේසුස් ක්‍රිස්තුස් ස්වාමීන් වහන්සේ හරහා එතකොට උන්වහන්සේ අපිට සමාව ලබා දෙනවා. And so when I have said something that hurt my wife's feelings, භාර්යාවගේ සිතවිලි රිදවන්නට ඔබ දේවල් කිව්වනම් and I say, Caroline, will you please forgive me? එතකොට කියන්නේ කැරොලයින් මට කරුණා කරලා සමාව දෙන්න. I'm asking her to do for me like God has done for me. මම එයාගෙන් ඉල්ලනවා දෙවියන් වහන්සේ මට කළා වූ ලෙස මට ඔබගෙන් එසේ විය යුතුය කියන එක තමයි මම එසේ කිරීමෙන් කරන්නේ. I'm asking you to grant forgiveness to me මම ඔබගෙන් ඉල්ලනවා මට සමාව ලබා දෙන්න කියලා. graciously අනුග්‍රහයෙන් පූර්ණ වූ as God has granted forgiveness to me. දෙවියන් වහන්සේ මට සමාව දුන්නාසේ. Now, when you're resolving conflicts, especially between a married couple, ඔබ විවාහකයන් අතර ඒ වගේ අරබුදකාරී තත්ත්වයන් විසඳන්නට පියවර ගද්දී probably both persons have things to confess. ඒ දෙන්නටම තියෙනවා පාපොච්චාරණය කළ යුතු කාරණාවල්. I would also say that not every little problem requires that you go through all 7 things. එනිසා හැම ප්‍රශ්නයකටම මේ කාරණා හතම අපි අනුගමනය කළ යුතු නෙමෙයි. You know, if I'm trying to throw my socks into the laundry basket and I miss and they're on the floor and Caroline sees that, I don't think I have to go through all 7 A's to resolve the problem. මම මගේ මේස් කුට්ටන් දෙකෙන් මම මේ මේස් කුට්ට මේ ඩස්බින් එකට නෙමෙයි කුණු කූඩේට දානකොට ඒකේ එකක් බිම වැටුනොත් එimhe මම ඒකේ ගිහිල්ලා අර කාරණා හතම කියන්න ඕනේ නැහැ මට සමා වෙන්න මම මේක කෙරුවා හින්දා කියලා. But there can be really major hurts in relationship where it's very appropriate to go through all 7 things to make sure you've pulled the whole weed out, roots and all. නමුත් සමහරක් බරපතල වූ කාරණාවල් වලදී මේ කාරණාවල් අතිශයින්ම වැදගත් මේ පියවරෙන් පියවරට යන එක ඒක නිවැරදි කරගන්න. Another thing which I've observed is that in many marriages they've gone years and have never really been pulling the weeds at all. සමහරක් විවාහක පවුල් වල ඒගොල්ලන් අවුරුදු ගණන් එකට ගිහිල්ලා තිබෙනවා සැබෑ ලෙසම අර මුලින් ඒ වල් පැලෑටි ගලවලා දාන්නේ නැතුව ගිහිල්ලා තියෙනවා ඉස්සරහට. I'll tell you another true story. තවත් සැබෑ කතාවක් තියෙනවා. I received an email from a pastor in our area. අපේ වැඩ කරන ප්‍රදේශයේ පාස්ටර් කෙනෙකුගේ ඊමේල් එකක් ලැබුණා. And he described how he and his wife were having terrible conflict. එයා යාගේ භාර්යාවත් එක්ක තිබෙන විශාල අර්බුදකාරී තත්ත්වයක් ගැන ඒක ලියලා තිබුණා මට.
They've only been married about 7 years. ඒගොල්ලන් අවුරුදු 7ක් විතර විවාහ ජීවිතේ. But he said, it's like we hate each other. දෙදෙනා වෛර කරන තැනට පවා ඇවිල්ලා තියෙනවා දැන්. And when he and his wife came to see Caroline and me, I had him read from Proverbs chapter 24. හිතෝපදේශයේ 24 මං කියුවා ඒගොල්ලන් මමත් කැරලයින්වත් මුණ ගැහෙන්න ආපුවම අනුශාසනාවකට හිතෝපදේශයේ 24න් ඒගොල්ලන්ට මං කතා කරා. Read Proverbs chapter 24 verses 30 through 34, please. 30 ඉඳලා 34ට හිතෝපදේශය Proverbs chapter 24 verses 30 through 34. හිතෝපදේශය 24 30 ඉඳලා 34 වෙනකම්. අලසයාගේ කෙත ළඟින්ද තේරුම් නැත්තාගේ මිදිවත්ත ළඟින්ද ගියමි. එහි සෑම තැනම කටුගස් වැවී මුළුල්ලම කහඹිලියා වලින් වැසී තිබුණේය. ඒකේ ගල් තාප්පයත් කඩා වැටී තිබුණේය. එවිට මම බලා හොඳින් සිතට ගත්තෙමි. මම ඒ දැක ගුරුකම් ලැබීමි. තව ටිකක් නිදා ගැනීමක් ටිකක් සැතපීමක් නින්දට ස්වල්ප අත්පොරවා ගැනීමක් යයි කියන නුඹට දිලිඳුකම සොරෙකුමෙන්ද හිඟකම අවිගත් කෙනෙකුමෙන්ද එනවා ඇත. Now, my pastor friend immediately got my meaning. මම මේ කිව් කාරණාව මගේ ඒ සහෝදරයා එකපාරටම තේරුම් ගත්තා. He said, you're saying that my marriage is like the sluggard's field. එතකොට වා කියන්නේ මේ මගේ විවාහය ඒ කම්මැලියාගේ කෙත වගේද කියලායි. And you go back in most marriages when they're first married, it's like if you've seen in a farm where the crops are growing and there are no weeds and everything looks very good. සමහරක් විවාහයන් අලුතෙන් පටන් ගත්තාම කිසිම වල් පැලෑටි මුකුත් වැවිලා නැහැ හොඳට යනවා. But then year after year when there's been neglect. නමුත් අවුරුද්දක් පාසා ඔබ ඒක මගහැර සිටියොත් එහෙම විවාහ ජීවිතය. And the weeds have grown and we're not pulled. ඒ වල් පැලෑටි ඔබ ගලවන්නේ නැතුව වැවෙන්න සලස්සලා ඉඩ තෙල් වල තිබුණොත්. And the thorn bushes came out and they began to encroach. එතකොට අර කටුගස් ඇවිල්ලා ඒවා වටා පිටාවේ ඔක්කොම ආක්‍රමණය කරන්න පටන් ගත්තොත්. And the field which 7 years ago was a beautiful fruitful field is now just covered with weeds and thorns. අවුරුදු 7කට ඉස්සෙල්ලා අලංකාරව තිබුණා ওই උද්‍යානය දැන් කටුගස් වලින් වැවිලා තියෙන්න පුළුවන්. And in some marriages there's a big job initially of pulling all those weeds and thorns. ඒක නිසා සමහරක් විවාහවල සමහරකට ඔබ අද ඉන්න ඔබගේ විවාහ තුල වෙන්න ඇති. මුලින්ම වල් පැලෑටි ගැලවිය යුතු තැනට ඔබ ඇවිල්ලා තියෙනවා කියලා මතක් කරගන්න. Confessing the neglect. ඔබ මගහැරීම ගැන ඒ පාපෝච්චාරණය කරන්න. මම මගහැරියා මේක මෙච්චර කාලයක් කියලා. And by the grace of God, they each were turned away from accusing the other and they began to see their own sin. එකිනෙක කෙනාට දෝෂාරෝපණය කරගන්නේ නැතුව තමුන්ගේ පාපය ගැන දකින්නට පියවර ගන්න. And it's just amazing how powerful the word of God is. දෙවියන් වහන්සේගේ වචනේ කොච්චර බලවත්ද හරි පුදුමාකාරයි. How powerful the gospel is, not just to save us, but also to sanctify us and to reconcile us. ස්වාමින් වහන්සේගේ වචනේ කොච්චර බරපතලද මාව ගලවන්න විතරක් නෙමෙයි මාව දවස ගානේ පවිත්‍ර කරන්න. And even in the very first meeting with them, that it ended by, he said, I thought we hated each other. එතකොට ඒගොල්ලන්ගේ මුණ ගැහිමේ පළවෙනි සැරේදී ඒගොල්ලන් කිව්වා අපි හිතුවේ අපි එකිනෙක කෙනාට වෛර කරන තැනක හිටියේ කියලා. And he realized that each of them actually was longing for acceptance from the other and were just so beaten down by the constant criticism and sin. එකිනෙක කෙනාගෙන් සමාව දීලා සමාව ලබා ගන්නා වූ තැනට ඒගොල්ලන්ගේ ඇතුලේ ලොකු ආසාවක් තිබුණත් සිද්ධ වුණේ එකිනෙක කෙනාට විරුද්ධව එකිනෙක කෙනාව තලලා පෙළලා එකිනෙකාට පහර දෙන තැන තමයි ඉඳලා තියෙන්නේ. He had come because he realized that he was on the verge of being disqualified from the ministry because of these problems. ඉතින් මේ පාස්ටර් ආවේ අනුශාසනාවට එයාට තේරුණා දැන් එයාට සේවය කරගෙන තවදුරටත් ඉදිරියට යන්න බෑ කියලා. A lot of people, especially pastors, would rather hide those problems than to get help because could be shaming. පාස්ටර් කෙනෙක් හැටියට වැඩ කරනකොට සමහරකට ඒ වගේ දේවල් හංගවා ඉන්න උත්සාහ කරනවා. මොකද ඒක ලැජ්ජාවක් කියලා. හැබැයි ඒක නෙමෙයි ප්‍රතිචාරය අපි දැක්විය යුතු. But to his credit, he was already of the view that he would rather lose his ministry in trying to save his marriage than to pretend things were okay in front of the church. දේව සභාව ඉදිරියේ බොරුවට ප්‍රකාශ වෙලා ඔක්කොම හොඳට යනවා කියලා කියනවට වඩා එයාගේ විවාහය ආරක්ෂා කර ගැනීම පිණිස සේවය නැති වුණත් කමක් නැහැ කියන තැනට එන්න ඔහු විවෘත වුණා. ඒක නිසා තමයි ඔහු කවුන්සලින් අනුශාසනාවක් ලබා ගන්න
මේ පවුල වෙතට ආවේ. And God, through the scriptures, has done an amazing thing with this couple. දෙවියන් වහන්සේගේ වචනය තුළ මේ පවුල තුළ පුදුමාකාර වූ දේවල් කරන්න පටන් ගත්තා. They both admit their own sin. ඒ දෙදෙනාම ඒ දෙදෙනාගේ තිබෙන පාපයන් අවබෝධ කරගෙන ඒවා මුණගස්වා ගත්තා. God is helping them to show love to each other. දෙවියන් වහන්සේ තුළ ඒ දෙදෙනා එකිනෙකාට ආදරය දක්වන්නට පටන් ගත්තා. Actually, after you pull all the weeds and pull out all the thorn bushes, ඒ කටු ගස් සහ ඒ වල් පැලෑටි ඔබ මුලින් උපුරලා දැම්මට පස්සේ you don't want to just leave bare ground there. ඔබ නිකන් ඒක හිස් තැනක් හැටියට තියන්නේ නැහැ. You want to plant flowers and fruit and beautiful things. එනිසා ඔබ ඒක වෙනුවට දැන් යහපත් දේ එතන වපිරුවේ යුතුව තිබෙනවා. හිටවිය යුතුව තිබෙනවා. බලදායී දේවල් හිටවිය යුතුව තිබෙනවා. That's what marriage is for. ඒක තමයි විවාහය තුල And බලාපොරොත්තු they've වෙන්නේ. gone through a process as they've pulled the weeds. Now they're beginning to plant the flowers. ඉතින් ඒගොල්ලන් කාලයක් තිස්සේ ඒගොල්ලන්ගේ වල් පැලෑටි වෙලා තිබුණා වූ ඔක්කොම අහිතකර වූ දේවල් ඉවතට දාන්න පටන් ගත්තා. හැබැයි දැන් ඒගොල්ලන් ඵලදායි ඵල උපදවන ගස් හිටවන්නට ඒගොල්ලෝ දැන් පටන් අරගෙන තියෙනවා. They're learning again to bring joy to each other in the marriage. විවාහය තුල නැවතත් එකිනෙකාට ප්‍රීතිය ගේන තැනට ඒගොල්ලන් ඇවිල්ලා තියෙනවා. Now, even then, even after you've pulled all the weeds, there are still going to be weeds in the future. ඔබ දැන් මේ වල් පැලෑටි ඔක්කොම උදුරලා දැම්මත් ගලවලා දැම්මත් හොඳ ගස් හිටෙව්වත් ආයි ඉදිරියටත් ඒ වගේ වල් පැලෑටි වැවෙන්න ඉඩ තියෙනවා. Just like with a literal garden, that even if you pulled all the weeds, because we live in a fallen world, weeds will come back. අපි වැටුණා වූ ලෝකයක සිටිනා වූ නිසා ඒ වගේ දේවල් අපි මූලෝත්පාදනය කෙරුවා වුණත් නැවතත් ඒවා හට ගැනීමට ඉඩ අවස්ථාව එමටම තියෙනවා. So what do you need to do? මොකද ඔබ කළ යුතු තියෙන්නේ? Ephesians 4, I think it's 26, says, don't let the sun go down on your anger. එපිස 4 කියනවා ඉර බහින්න දෙන්න එපා කෝපයෙන් කියලා. ඔබ කෝපයෙන් ඉඳගෙන ඉර බහින්න දෙන්න එපා කියලා. We need to learn to hate the weeds. එනිසා අපි ඉගෙන ගන්න ඕනේ වල් පැලෑටි වලට වෛර කරන තැනට. As soon as you see a weed, you pull the weed. You resolve the conflict. ඔබ වල් පැලෑටියක් දැක්ක ගමන් ගලවලා උදුරලා දාන්න ඕනේ. ඒකෙන් ඔබ එන්න තියෙන ලොකු අරුබුදයක් වළක්වා ගන්නවා. My wife and I do not have a perfect marriage. මගේ භාර්යාවත් මමත් අතර සම්පූර්ණ විවාහයක් අපි තුල නැහැ. But I can say that by the grace of God, we both hate weeds. දෙවියන් වහන්සේගේ අනුග්‍රහ කරුණාව තුල අපි දෙදෙනාම වල් පැලෑටි වලට වෛර කරනවා. Neither of us can rest if we have a problem between us until we resolve the problem. අපි දෙදෙනාටම විවේකයක් නැහැ. ප්‍රශ්නයක් තිබුණොත් ඒක निराකරණය කරගන්න තෙක්. We sometimes meet with people who have never resolved a problem in years. සමහර කලකට අපිට මිනිස්සු හම්බ වෙන අවුරුදු ගණන් ඒගොල්ලන්ගේ ප්‍රශ්නේ විසඳාගෙන නැතුව ඉදිරියට යන. I would say for the last 25 or more years, I can't remember a problem that lasted a day. අවුරුදු 25කට ඉස්සෙල්ලා තිබුණා වූ ප්‍රශ්න අද දවසේ අපිත් එක්ක නැහැ. Sometimes we meet with couples and they do a nice job of pulling all the weeds, සමහරක් පවුල් ඒගොල්ලන් දෙදෙනා එකතුව හොඳට ওই වල් පැලෑටි ගලවලා දා ගන්නවා. but then they come back a year later and the weeds have come back ඒ වල් පැලෑටි ආපහු එනවා පස්සේ. because they were not diligent to continue to resolve the conflicts. ඒකින ඒගොල්ලන් දිගටම ඒ අරුබුදේ විසඳා ගන්නට පියවර නොගෙන තිබුණු නිසා ආපහු වල් පැලෑටි එන්න පටන් ගන්නවා. A couple of other principles about seeking forgiveness. We're still on the main point of getting the log out of your eye. අපි තාමත් තියෙන ප්‍රධාන කාරණාවේ ඔබගේ ඇහි තියෙන පරාලය ඉවත් කර ගැනීම සම්බන්ධව. Often when you humble yourself and you seek forgiveness from the other person, they will then turn around and also seek forgiveness from you. ඔබ යටහත් වෙලා ඔබ අනිත් එක්කෙනාගෙන් සමාව ඉල්ලුවොත් ඒකේ ප්‍රතිචාරය හැටියට එයාත් යටහත් වෙලා ඔබගෙන් සමාව ඉල්ලන්න එයා යොමු වෙයි. Sometimes, however, it doesn't go perfectly, at least at first. ඕන කරන සම්පූර්ණ විදියට මේක සිද්ධ වෙන එකක් නැහැ. There's some things you can do to get unstuck. හැබැයි ඔබට හිර වෙලා ඉන්නේ නැති තැනට එන්න පියවර ඔබට ගන්න පුළුවන් වෙනවා. One would be to say, I'm trying to seek your forgiveness for the things I know, but there may be things I don't know or understand. And so, because I want us to be well reconciled, please tell me if there's something else for which I need to seek your forgiveness. සමාදානයේ උදෙසා ඔබගෙන් සමාව ඉල්ලීම සම්බන්ධව තව මම කළ යුතු දේවල් තියෙනවද කියන එක මාව දැනුවත් කරන්න කියලා කියන එක වැදගත් ඒ කාරණාවේදී. Also, sometimes it can be that this is where biblical counseling comes in, where a couple is kind of stuck and they can't resolve a certain issue, and that's where you would want to go to an elder or a pastor or a mature couple to help you work through
some of the difficult weeds. එනිසා දැන් සමහරක් පවුල්වල ප්‍රශ්න ඇති වෙනකොට ඒකයි ඔබට අනුශාසනාවක් ලබා ගැනීමට වැඩිමහලෙක් ගාවට සභාපාලකවරයෙක් ගාවට නැත්නම් වැඩිමහල් සහෝදරයෙක් සහෝදරියක් ගාවට ගිහිල්ලා මේ දේ ප්‍රකාශ කළා ඒ දේ සම්බන්ධව හරි අනුශාසනාවක් හරි මඟ පෙන්වීමක් ලබා ගත යුතුව තිබෙන්නේ. And then sometimes when you've hurt the other person very deeply, it might just take them time to be able to really forgive. සමහරකට අනිත් එක්කෙනා රිදුනහම යාව නැවත යථා තත්ත්වයට පත් කරගන්න කාලයක් යයි. මොකද ඒක දවසෙන් දෙකකින් සිද්ධ වෙන්නේ නැහැ. Like the wife who found the letter on her car. අර භාර්යාව අර ලියුම හම්බුණා වූ භාර්යාව වගේ ආගේ කාර් එකේ දාලා තිබුණු ලියුම හම්බුණ භාර්යාව වගේ. But I have good news about that case. ඒ කාරණේ සම්බන්ධව ඒ අපි කතා කරපු ඒ සිද්ධිය සම්බන්ධවත් යහපත් ආරංචියකුත් තියෙනවා. God really did make the husband repentant. ඒ පුරුෂයාව සැබවින්ම පසුතැවිල්ලකට එන්න දෙවියන් වහන්සේ සැලැස්සුවා. And even though she had been struggling because of when he mowed the weeds, when he finally pulled the weeds, she was able to forgive him. එනිසා අවසානයේදී ඒ භාර්යාවටත් ඒ සැබෑ වූ පැලෑටි වල් පැලෑටි ටික එළියට ඇදලා දැම්මේ මුලින් උදුරලා දැමීම තුළ තමයි යාටත් පුළුවන් වෙන්නේ නැවතත් ඇවිල්ලා යාගේ පුරුෂයාව පිළිගැනීම සහ සමාව දීම නැවත සම්බන්ධතාවයේ ගොඩනැගීමට එන්න පුළුවන් තැනට හරි ගස්සා ගැනීම. And that was probably 15 years ago. ඒක අවුරුදු 15කට පමණ ඉස්සෙල්ලා සිදු වෙච්ච දෙයක්. Now they seem to be closer than ever. දැන් ඒගොල්ලන්ව මම දකිනවා අවුරුදු 15කට හිටියට වැඩිය ගොඩක් කිට්ටු සම්බන්ධතාවයක දෙදෙනා ඉන්නවා. They love each other very deeply. ඒගොල්ලන් එකිනෙකාට ගැඹුරින් ප්‍රේමය දක්වනවා. They have flowers and fruit in their garden. ඒගොල්ලන්ගේ උද්‍යානයේ දැන් මල් තියෙනවා, දැන් ඵල තියෙනවා. All of this is a testimony of the power of the Word of God, the power of the gospel to bring about reconciliation. මේක තමයි සමාදානය ඇති කිරීමට සුභාරංචියේ තියෙන බලය.